එතකොට කට්ටිය හැමෝටම මේ පේපර් එක කතා කරපු මේ වීඩියෝ එක බලන්න පුළුවන් ඕන්න. රයිට්. මේ පේපර් එක අපි කතා කරපු එකක්. ඔයාලට පේනවා you have only 1 hour. පැයක කාලයක් විතරයි තියෙන්නේ මේ පේපර් එක කරන්න. ඉතින් මේකේ උත්තර එකෙන් එක කතා කරගෙන ගිහිල්ලා question number 2 තියෙන්නේ මොකද්ද? අපි ක්ලාස් එකේ ගමන් කරන ක්‍රමවේදය වෙනස් කරා පහුගිය දවස්වල. ඒ තමයි papers කතා කිරීම කෙරෙහි වැඩි අවධානයක් යොමු කරා. ළමයින්ට උත්තර ලියන්න මේ වෙලාවෙම කතා කරන ගමන් WhatsApp එකට තමන්ගේ ආන්සර් එක ලියලා ඉවර වෙලා. එහෙම නැත්නම් chat section එකෙන් ඔයාලට answers එවන්න කියනවා. එතකොට එවන ළමයාගේ උත්තරය මම එවිලේ විසඳලා දෙනවා. ඉතින් අපි ගොඩාක් කාර්යක්ෂමව මේ වැඩේ කරොත් ඔයා හිතනවා මම හිතනවා ඔයාලට ගොඩක් ලකුණු ගන්න පුළුවන් කියලා. right මේ activities ඔක්කොම කරා. මේවා ඔක්කොම කතා කරමින් කරා පහුගිය දවස්වල. ඉතින් grade 10 class එක තියෙන්නේ බදාදා රෑ 7 ඉඳන් 9 වෙනකන්. ඒ වගේම අයමත් තියෙන්නේ ඉරිදා උදේ 5 ඉඳන් අපි 6:00 7 වෙනකන් කරනවා. right මේ ඔක්කොම answers අපි කතා කරා. ඉතින් දැන් අද මම ඔයා වෙනුවෙන් ඒ වගේම තව පේපර් එකක් පෙන්නන්නම්. අලුතෙන් join වෙලා ඉන්න ළමයි කීප දෙනාට මම පෙන්නන්න ඕනි නිසා මේක පෙන්නන්නේ. right ඒ වගේම මේ පේපර් එකත් අපි කතා කරා. ඔයාලට පේනවා මේ ගාල්ල රිච්මන්ඩ් විද්‍යාලයේ පේපර් එක. ඔයාගේ මොබයිල් එක අනිත් පැත්තට හරවගත්තොත් ඔයා මොබයිල් එකකින් join වෙන ළමයෙක් නම් ඔයාලට පැහැදිලිව පෙනේ. මේකත් අපි කතා කරා. මේක PowerPoint presentation එකක් ආධාරයෙන් තමයි කතා කරේ. ඒක නිසා හැම ළමයෙක්ම හැමදාම join වෙලා ඉන්න එක ඉතා වැදගත්. අලුතෙන් දෙයක් ගෙදර ඉඳන් ඉගෙන ගන්න පුළුවන්. අතිශයින්ම this class is only for the genius learners, not to the students who are coming to attend the class because of the right request of their parents. I just want to teach you and I want to make genius students who clearly wants to learn and pass the exams and take best results. මෙන්න මේ ඔක්කොම කතා කරා. right ඉතින් ඔයාලට පාඩුයි මේ කතා කරපු ඒවායේ එකක දෙකක වගේ වීඩියෝස් ඇති මට ඕන නම් ඒක එවන්න පුළුවන් බලන්න. මේ ඔක්කොම අපි ඩිස්කස් කරා. හොඳට හැම ළමයෙක්ම උත්තර දුන්නා. ඒ වගේම සමහර අය ලියලා වෙන මේවල තිබ්බා. right yes මේක මේ විදිහටම කතා කරා. මේකට උත්තර ලියන හැටි අන්තිමට ඉතා සංකීර්ණ විදිහට කතා කරා. වැද්දා people in ශ්‍රී ලංකා කියන එක. මේ ඡේදය ගැන. ඔයාගේ මොබයිල් ෆෝන් එක අනිත් පැත්ත හරව ගන්න. එතකොට ස්ක්‍රීන් එක ලොකුවට පෙනේවි. ඒ වගේම තිරය ඔයාලට පුළුවන් ඇදලා ලොකු කරගන්න ඕන නම්. හරි. right මෙන්න මේ කොටස අපිට තියෙනවා කතා කරන්න. මෙන්න මේ චුට්ටක් ඉතුරුණා. හරිද? මෙන්න මේ පේපර් එකේ මෙන්න මේ දෙවෙනි පේපර් එකේ මේක grade 10 11 හැමෝටම වැදගත්. ඉතින් මෙන්න මේ කොටස කතා කරන්න තියෙනවා. ඉතින් අපි ඒ ටික ඉක්මනට කතා කරලා ඉවර කරලා අලුත් පේපර් එකට යමු. දැන් ඔයාලට පේනවා තියෙනවා මෙන්න මෙහෙම එකක්. turn the following sentences right මෙතන නම් ද නෑ. පහත වාක්‍ය අපිට තියලා තියෙන මේ sentences මොකක් කරන්නද තියෙන්නේ? turn following sentences from direct into in right reported speech. direct speech එකේ ඉඳන් මොකකටද හරවන්න තියෙන්නේ? indirect speech කියන ක්‍රමවේදයට. එහෙම නැත්නම් reported speech ගැන ඉගෙනගෙන තියෙනවා ඔයා. මම ඔයාලට උගන්වලා තියෙනවා. අපි හැම ළමයටම මේක පැහැදිලි වෙන්න අපි උත්තර ලියන්න යනවා. ඉතින් ඒ නිසා පළවෙනි මිනිත්තු 4ක කාලය මම ඔයාලට දෙනවා මේ වෙලාවෙ ඉඳන් answers ලියන්න පටස් ගාලා. ඔබ ළඟ තියෙන කොලේ ඉක්මනට ලියන්න. ෂණිකව ෆොටෝ එකක් ගහන්න පුළුවන් නම් නැත්නම් WhatsApp එකට ඒ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් comment section එකේ type කරලා දාන්න. I prefer if you send it to WhatsApp group, but if you are unable to send it to WhatsApp group, then just you can send through chat box. Chat box එක ගානින් එවන්නත් පුළුවන් ඔයාට. right මම හැමෝටම දෙනවා මෙහෙම. He said I'm very tired today. He said
I'm very tired today. ඔහු කිව්වා මට අද ගොඩාක් මහන්සියි කියලා. එහෙනම් ආන්සර් එක කවුද ඉක්මනට දෙන්නේ? කවුද ඉක්මනට ලියන්නේ? chat box එක open. Anyone can send it to me via the chat box, or you can send it to me through WhatsApp. මේ කතා කරන්න යන ගමන්ම. He said, I went to Jaffna last week. මම ගිය සතියේ යාපනයේ ගියා. නේද? මේ අග question mark එකක් නෙමෙයි තියෙන්නේ, ගණන් ගන්න එපා. හොඳේ? ඒක අර උද්ෘත පාඨය. එහෙම නැත්නම් apostrophe එක. එහෙම නැත්නම් මේ inverted commas. මෙතන තියෙන්නේ උඩු කමා තියෙන්නේ. මේක අර printing mistake එකක් paper එකේ තියෙන. right, questions නෙමෙයි තියෙන්නේ ඔය. මෙන්න මේක නම් question එකක්. Number 4 is a question. Right, Setika gave the first answer. Nirmala also gave the answer. Setika, right, everyone can send your answers in a way that everyone can read it. හැමෝටම කියවන්න පුළුවන් ක්‍රමයට එවන්න chat එකේ. alright, personally දාන්න නැතුව open chat එකට දානවා. yes, දැන් මම යනවා කතා කරන්න උත්තර. ඔව් හොඳයි, ගොඩක් හොඳයි. come on. right, Nandun, it's okay. right, don't worry. I understand it. බලමු අපි උත්තර කතා කරන්න. මමත් එක්ක යන් වැඩේ කරන්න. එතකොට මෙන්න මේ වෙලාවට ඔයා කැමති කලර් එක කියන්නකෝ. මම ගන්නම් නිල් පාට. right, dark blue and font size bold. right, let's try. He said that I am කියලා තියෙන්නේ නේද? I am කියලා තියෙන්නේ. He was. am එක was වෙනවා. very tired tired. today කියන එක කවදද වෙන්නේ? that day. right, he said that he was very tired that day and keep a full stop at the end. ඔහු කිව්වා, right, ඔහුට ගොඩක් මහන්සියි කියලා today කියන එක that day කියලා දාගත්තා. ඉතින් මේ විදිහට number 1 answer can be presented to students, right, as the teacher. I think you can mark it. මේ paper එක ලැබිච්ච නැති ළමයෙක් ඉන්නවා නම් මට කියන්න WhatsApp group එකට දාලා තියෙන්නේ. ඉතින් ඔයා හොඳට අවධානයෙන් ඉන්නවා නම් right, class එක ගැන වගකීමෙන් හිතන්න. මොකද මම වගකීමේ responsibility එකක් ඇතුව උගන්වන ගුරුවරයෙක්. ඒක නිසා ඔයාට අර හිතුණු ගමන් නිකන් එහෙම නිින්දෙන් ඇහුණා වගේ නැතුව හොඳට decently හැමදාම join වෙලා හැමදාම ඉගෙන ගන්න උමනාවෙන්. right, ඊළඟ එකට යන්න. He said I went to Jaffna last week. එහෙනම් went කියන ක්‍රියාපදය තියෙනවා. right, එතකොට අඳුර ගන්න ඕනේ මේක තියෙන්නේ මොන ටෙන්ස් එකෙන්ද කියලා. simple past tense එකෙන් තියෙන්නේ. right, ගොඩක් අයට මේක අමාරු නිසා මම මේ කියලා දෙන්නේ. he said that එතන I කියන එක කෙනා he වෙනවා. he said that he, මොකද්ද? he said that he very good. went කියන එක මොකක් වෙනවද? had gone. right, to Jaffna J අකුර capital වෙන්න ඕන. පියුමි හොඳයි ආන්සර් එක දුන්නා. the week before. එහෙම නැත්නම් the previous week. last week මොකක් වෙනවද? the previous week වෙනවා එහෙනම් නේද? the week before එහෙම නැත්නම් the previous week. last week එක the previous week, the week before උනා. එහෙම නැත්නම් the previous week කියලා කියන්නත් පුළුවන්. ඉතින් ඊළඟට තියෙන question එකක්.
කොහොමද අපි මේ ක්වෙස්චන් එක රිපෝට් කරන්නේ? අපි යන් මේ ක්වෙස්චන් එක රිපෝට් කරන්න. මම right. My father, number 3, told me. Wait, it's not a question. My father told me. මගේ තාත්තා මට කිව්වා. මොකද්ද කිව්වේ? I'm going to Colombo tomorrow. මේ question mark එකක් වගේ තිබ්බට මේ සලකුණ මෙතන question එකක් නෙමෙයි තියෙන්නේ. I'm going to Colombo tomorrow. මං හෙට කොළඹ යනවා. හරිද? ඉතින් මේක ඇවිල්ලා අපි කොහොමද report කරන්නේ? උත්තර දානවා කට්ටිය මට පේනවා ගොඩක් හොඳයි. Come on. Very good. My father told me that he had been going. බලමු සෙතික try again. Right, my father told me that I am going. මොකද්ද වෙන්නේ? බලන්න මොකක්ද වෙන්නේ කියලා. He was. Very good. Very good. That's the answer. He was going. තව එකයි වෙනස් වෙන්නේ. කොළඹ කියන එක ගෝල් වෙනවද? නෑ නේද? එහෙම එච්චර වෙනස් වෙන්නේ නැහැ. Right. Right. ඩිල්කි මේක හොඳ පාඩමක්. ඒ නිසා මේක අහගෙන ඉන්න හොඳට ඉගෙන ගන්න ඕනද? My father told me that he was going to Colombo. කවදද? Colombo. Tomorrow. The next day. පැහැදිලිද? Tomorrow එක මොකක් වුණාද? The next day වුණා. My father told me that he was going to Colombo. He was going to කැලල ලියලා නැහැ නේ මෙතන. Right. Wait. අනිත් එක හදන්න. Right. My father told me that he was going to Colombo the next day. දැන් මේ I am going කියලා කියන්නේ තාත්තානේ. ඉතින් තාත්තා කියන්නේ මේ පිරිමියෙක් කෙනෙක් නේද? ඉතින් my father told me that he was going to Colombo. මෙන්න මෙතන tomorrow කියන එකයි ඔයාට පේනවා tomorrow කියන එක කෙනා. එයා සහ මෙන්න මේ I am කියන එක තමයි වෙනස් වෙන්නේ. හරිද? She asked me. ඔබට මේ asked කියන වචනේ දැක්ක ගමන්ම මතක් වෙන්න ඕන එක දෙයක්. ඒ තමයි මේ asked කියන එක දැක්ක ගමන් මතක් වෙන්න ඕන එක දෙයක් තමයි it's a question. ඇය මගෙන් ඇහුවා. මෙන්න මේ asked කියන කෑල්ල දැක්කහම මතක් වෙන්න ඕන මේක question එකක්. නේද? Who is the best player here? Right? Who is the best player here? Right? Right? Who is the best player here? Right? Give me the answers. He asked me who the best player was there. පියුමිගේ answer එක. Right? තව කියන්න බලන්න. Right. මට පේන්නේ නැහැ උත්තර. Question එක. Come on. Give me the answers. කවුද මෙතන හොඳම player? එහෙම කියලා අහන්නේ හොඳම ක්‍රීඩකයා.
ඒක ටිකක් අමාරු ප්‍රශ්නයක්. රයිට් මට පේනවා කට්ටියට. හරි. එහෙනම් ආන්සර් එක එන්න ඕන. හරි මං කියන්නම් උත්තරේ. කවින්ට මොකක් හරි වෙලා තියෙනවද බලමු කවින්ව ගන්න. රයිට්. කවින්ට සිග්නල් නැතුව ඇති සමහර විට. මම කවින්ට පොඩ්ඩක් ආයෙමත් පොඩ්ඩක් ඉන්න. බලමු අපි කවින්න පොඩ්ඩක් ගන්න හොඳේ. හරි. ඉතින් මේකේ ආන්සර් එක ගන්න වෙන්නේ එහෙමයි. රයිට්. මම කතා කර කර හිටියේ මෙන්න මේ ප්‍රශ්නය. මම දැන් ආන්සර් එක ටයිප් කරන්න යන්නේ. She asked me, ඇය මගෙන් ඇහුවා who is the best player here කියලා. ඉතින් අපි ආන්සර් එක හදා ගන්නවා. She asked right me who, right. දැන් මෙතන who කියලා කියන්නේ subject පදයක්. හරිද? who was, who is the best player කියලා අහන්නේ. අහනවා who was the best player player there. දැන් ඔහොම ලිව්වොත් හරිද? ඉස්සෙල්ලා බලා ගන්න. right. මෙහෙම ලිව්වොත් අපිට පොඩි වැරද්දක් තියෙනවා. මොකක්ද වැරද්ද? මේ was කියන එක අපි මෙතන තියන්න. right. ඉතින් කට්ටියට පුළුවන් මේක මේ විදිහට ලියන්න. who the best player there was. right. ඊළඟ question එක බලමු. අපි මේ ළමයි join වෙන්න අහනවා. එයාලගේ connection ප්‍රශ්න නිසා ඉතින් අද ඔව් අන්තිමට දාලා තියෙන ඩීල්කි. right. right. අපිට was එක මේ පැත්තට set කරන්න පුළුවන්. ආන්න right කවින්න ආවා. ලොකු උත්සාහයකින් පස්සේ අපි කවින්න ගත්තේ. අපි ඊළඟ එකට යන්. The policeman told me, පොලිස් නිලධාරියා මට කිව්වා. මේක ඇවිලා නියෝගයක් එක්තරා විදියක. ඉතින් අනකිරීමක්. මේ අනකිරීමත් එක්ක අපි දන්නවා මේ කොහොමද නියෝගයක් රිපෝට් කරන්න කියන එක. යම් ප්‍රමාණයක් ඔයාලට මතක ඇති. නියෝගයක් රිපෝට් කරා. මේකට උත්තරේ ටයිප් කරමු පටස් ගාලා. right. The policeman told me don't කියලා තියෙන එකට මොකද්ද වෙන්නේ? not to park there. right. not to park there. right. you can see the answer. The policeman told me not to park there. here කියන එක there වුණා, don't කියන එක not වුණා. මේක නියෝගයක්.
ඉතින් ඔයාගේ ආන්සර් එකට මේ විදිහට තිබ්බොත් ලකුණු ගන්න පුළුවන් ලකුණු 5ක්. අපි යන් ඊළඟ එකට. Now you are the secretary. ඔබ තමයි ලේකම්. නේද? මේක හරි ලේසි ප්‍රශ්නයක්. Of the school literary association, ඉස්කෝලේ සාහිත්‍ය සංගමයේ ලේකම් ඔයා තමයි. Right? You are the secretary. Right. School literary association. පාසල් සාහිත්‍ය සංගමයේ ලේකම් ඔයා තමයි ලේකම්. හරිද? ඉතින් වෙනදා වගේ අපේ කනෙක්ෂන් එක දැන් කට් වෙන්නේ නැහැ. ඔබ තමයි පාසලේ සාහිත්‍ය සංගමයේ ලේකම්. You are concerned about you are concerned about improving the reading skill of students. You are concerned. ඔයා සැලකිලිමත් වෙනවා. නේද? එහෙම නැත්නම් ටිකක් අවුලෙන් වගේ ඉන්නේ. You are concerned. ඔයා සැලකිලිමත් වෙනවා. මොනවා ගැනද? You are concerned. ඔබ සැලකිලිමත් වෙනවා. About කියන්නේ ගැන. Improving. වැඩි දියුණු කිරීම. වැඩි දියුණු කිරීම. මොකක් වැඩි දියුණු කිරීමද? The reading skill. කියවීමේ නිපුණතාවය. කාගේද? Of students. ශිෂ්‍යයන්ගේ. ඉතින් ඔයාට තියෙනවා write a letter to the manager. කළමනාකරුට ලිපියක් ලියන්න. මොහොකද? Of leading bookshop. ඒ කියන්නේ ඉදිරි පෙළ සමාජයේ ප්‍රසිද්ධ පොත් සාප්පුවක leading bookshop එකකට මොකක් කරමින්ද ලියුම ලියන්නේ? requesting some English book. Right? එස් එකකුත් දාගන්න. requesting some English books. ඉංග්‍රීසි පොත් ටිකක් ඉල්ලලා තමයි ලියුම ලියන්න ඕනේ. එහෙනම් now you are the secretary of the school literary association. පාසල් සාහිත්‍ය සංගමයේ ලේකම් ඔයා. ඔයා සැලකිලිමත් වෙනවා නිකන් අවුලෙන් වගේ ඉන්නේ ළමයින්ගේ කියවීමේ හැකියාව ගැන. ඒක වැඩි දියුණු කරන්න reading skill එක you write a letter to the manager of a leading bookshop. ඉදිරි පෙළේ ඔය ගුණසේන නේද? ඒ වගේ මල්පියලි ඒ වගේ හොඳ bookshop එකකට ඔයා ලියුමක් ලියන්න හදන්නේ. So you have to include these things. Number of students of your school. ඔබේ association එකේ ඉන්න school ඒ ළමයි ගණන. Kinds of books. පොත් වර්ග. kinds කියලා කියන්නේ වර්ග. ඊළඟට request a list of book. පොත් ලයිස්තුවක් ඉල්ලන්නලු එකෙන්. මෙන්න මේ පොත් දෙන්න කියලා. So you can get 10 marks for this question. Right? After the essay, you can get highest marks for this question. It's 10 marks for your question. Hari. Then now you have to do various things before writing. The first thing you have to create a format. රටාවක් අපි හදා ගන්න ඕන මේ ආන්සර් එක ලියද්දී. අපි බලමු දැන් මේ ආන්සර් එක ලියන්න රටාවක් හදා ගන්න හැටි. හරිද? දැන් මම මේකේ මුලින්ම මෙන්න මෙහෙම මේ කොලේ ගත්තොත් ඔයා ලියන්න ඕනේ මුලින්ම ඇඩ්‍රස් එකක්. කාගේ ඇඩ්‍රස් එකද? මම ලියනවා left hand corner එකෙන් පටන්ගෙන. හරිද? තමන්ගේ වම් අත පැත්තේ මුල්ලෙන් පටන්ගෙන අපිට පුළුවන් answers ලියන්න හදාගන්න. පරණ ක්‍රමයට නෙමෙයි මම මේ අලුත් ක්‍රමයට කියලා දෙන්නේ. ඉස්සර වෙලාම ඔයා ලියා ගන්නවා මේ අයිනෙන් ඔයාගේ ඇඩ්‍රස් එක. නේද? අපි හිතමුකෝ මම ලිව්වා කියලා නුවන් කියලා නේද? right. කමාවක් දානවා. right. නේද? මොකක් හරි එකක් දාමු නිකන්. මේක මගේ ඇඩ්‍රස් එක නෙමෙයි හොඳේ. ලේසි ඇඩ්‍රස් එකක්. goal. කොහොම කියලා දැම්මා.
ඊට පස්සේ right මම ආයෙ ලියනවා මෙතන යටින්ම ලියුම ලියන ඔයාට ඩේට් එක දාන්න පුළුවන් හරිද විවිධ ක්‍රමවලට සරල විදියට මෙහෙම දාන්න පුළුවන් මේවට සාක්ෂි සහිතව මං කියන්නේ A-level general English පොතේ පවා අපි පාවිච්චි කරන්නේ නිර්මල අහනවා ෆෝමල් ඒ වගේ නේම් එක දාන්න ඕනද කියලා නෑ පොඩි පුතේ මම මේ දැන් මේ ලියුමට ලියන හැටි නෙමෙයි ඉස්සෙල්ලා කියන්නේ අපිට ඉස්සෙල්ලා දැන් මෙතන දීලා තියෙන තනතුරක්නේ නේද නේම් එකේ යටට දාලා සයින් එක දාන්න පුළුවන් දැන් මුලින්ම මේ ඉස්සෙල්ලා රයිට් බේසික් මං කියන්න හදන්නේ ඇඩ්‍රස් දෙක ගැලපෙන හැටි රයිට් මේ ලියුමට උත්තරේ නෙමෙයි මම මේ ලියන්නේ හොඳේ ඉස්සෙල්ලා ෆෝමැට් එක පෙන්නන්නේ දැන් අපිට තනතුරක් දීලා තියෙනවන්නේ එතකොට දැන් ඔයා සෙක්‍රටරි එහෙනම් the secretary English Literary Association or the Literary Association කියලා ඉස්කෝලේ නම දාලා ලියලා පස්සේ නම අස්සම් කරදි දාන්න පුළුවන් හරිද ඊට පස්සේ ඩේට් එක දානකොට ඔයාලට පුළුවන් ඒක විවිධ ක්‍රම වලට දාන්න එකක් තමයි අර පොඩි කාලේ උගන්වනවනේ ඉංග්‍රීසි ක්‍රමය කියලා නිකන් මෙහෙම 7th of නේද මාර්ච් ඔහොම කියලා කොහොම දාන එක ওই විදියට දාන්නත් පුළුවන් එහෙම නැත්තම් ඔයාට පුළුවන් මේ සාමාන්‍ය විදියට මෙහෙම දාන්නත් නේද මෙහෙම දාන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ හරිද ඉතින් විවිධ ක්‍රම තියෙනවා දිනේ ලියන හැටි ඩේට් එක කොහොම දැම්මත් අවුලක් නැහැ මම නම් රෙකමන්ඩ් කරන්නේ ඕන විදිහකට ඩේට් එක දාන්න පුළුවන් මම නිශ්චිත නීතියක් දිනේ සම්බන්ධයෙන් නැහැ ඊළඟට මොකද මේ ඔයා Google ගිහිල්ලා සර්ච් කරලා බලන්න ෆෝමල් ලෙටර් රයිටින් ගැන එතකොට ඒකේ නිශ්චිත දිනේ දාන හැටි ගැන වෙනමම කතාවක් නැත ඕන විදිහ ওই විදිය අනුමත කරලා තියෙනවා ඊළඟට ඔයා ඒ අයිතිකාරයාගේ ඇඩ්‍රස් එක දානවා මෙහෙම අපි හිතමු right the manager right මෙහෙම දාලා අපි හිතමු ගුණසේන බුක් ෂොප් right කොළඹ ට්‍රී කොහොම දැම්ම කියලා හරිද මෙන්න මෙතන මේ නම අර ළමයෙක් ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට පුළුවන් මේ නම නැතුව ඕනනම් දැන් මෙතන නම් අපිට ලියුමේ දීලා තියෙන ඔයා තමයි සෙක්‍රටරි කියලා. එතකොට අපිට පුළුවන් අපි ලේකම් නිසා ඒ නම වෙනුවට තනතුරත් එක්ක ලියන්න. දැන් මම මේ ලියුමට අදාළ වෙන විදිහට ලියලා පෙන්නන්න හදන්නේ. right the secretary කොහෙද ඉස්කෝලේ තිබ්බේ right බලමු මේ ටික ඉස්කෝලේ නම දීලා තිබ්බේ නෑනේ the secretary right right මෙහෙම තියනවා ඕනේ නම් හරිද ඊට පස්සේ ඔයාට පුළුවන් මේ මැනේජර්ට ආමන්ත්‍රණය කරන්න dear sir කියලා හරිද ඔව් එතෙන් දාගන්නවා ඒ කෙලින්ම යටින්
රූලක් චුට්ටක් කැරලා ඉඩ තියෙන්න ඕනේ. dear sir. හරිද? ඔහොම ලියාගත්ත පළවෙනි සයිට් එකේ. එක පැත්තෙම ලියන්න පුළුවන්. ඔයාට ඕන නම් මෙන්න මේ ඇඩ්‍රස් එක මම highlight කරලා පෙන්නන්නම් spotlight එක ගහලා. right. මෙන්න මේ ඇඩ්‍රස් එක ඔයාගේ එක ඕන්නම් මෙන්න මේ කෙලවරේ උඩ ලියන්නත් පුළුවන්. මෙතන ලියන්නත් පුළුවන්. මේ රතු පාටින් මම පෙන්න හරි ලියන්නත් පුළුවන්. ඔයාගේ ඇඩ්‍රස් එක එතන ලියලා මේ පැත්තේ අනිත් එක්කෙනාගේ එක ලියන්නත් පුළුවන්. එහෙම අවුලක් නැහැ. ඒක නිකන් මතක තියාගන්න. right. දැන් මම මේක මකලා ඊළඟට අපිට ඕන වෙනවා ලියුමට හෙඩින් එකක්. අනිවාර්යෙන් ලියුමට මාතෘකාවක් ඕන වෙනවා. මෙන්න මෙහෙම එකක්. නේද? අපිට ලියන්න පුළුවන් regarding the books. පොත් සම්බන්ධවයි. සංකීර්ණ මාතෘකාවක් හදාගන්න පුළුවන්. ඕනම තේරෙන්නේ නැති ළමයෙකුට මෙන්න මේ වගේ සරල මාතෘකාවක් දාන්න පුළුවන්. පොත් සම්බන්ධයෙනි. මම මේක ටිකක් දිග්ගස්සලත් කියලා දෙන්නම්. right. පුතේ මට පොඩ්ඩක් ඉන්න අත්‍යවශ්‍ය කෝල් එකක් එනවා අපේ සර් කෙනෙක්ගෙන් තව. right. right. මේම දාන්න පුළුවන් in connection in connection with right books කියලා දාන්නත් පුළුවන්. මේම දාලා ඔයාලට topic එක highlight කරගන්නත් topic එක underline කරගන්න ඕන අනිවාර්යෙන්. in connection with books කියලා දාන්නත් පුළුවන්. දාලා ඉවරලා මේක underline කරගන්න ඕනේ. පොත් සම්බන්ධවයි. හරිද? එහෙම නැත්නම් in request of books කියලා දාන්නත් පුළුවන්. නේද? in request of books පොත් ඉල්ලීමයි කොහොම දාන්නත් පුළුවන්. in request of books පොත් ඉල්ලීමයි කියන එක තමයි මේක ඕනනම් මෙහෙම දාන්න පුළුවන්. මම කැමති දානවට in connection with කියලා දාලා දාන එකට ඒක හරි ලේසි ඔයාලට ලියා ගන්න. in connection with books මේක දාලා මේක පොඩ්ඩක් මැදට තියලා අන්ඩර්ලයින් කරගන්න පුළුවන්. තව විවිධ ඕන මාතෘකා දාගන්න පුළුවන් කට්ටියට කැමති ඒවා. හැබැයි හරියන ඒවා තමයි දාගන්න ඕනේ. නේද? පුළුවන්. සෙතික requesting for books ඉල්ලීමයි. පොත් සඳහා ඉල්ලීමයි. ඒව ඕන එකක් දාන්න පුළුවන් right? very good. ඕන ප්‍රශ්නයක් අහන්න. ඊට පස්සේ මම ලියනවා දැන් අපේ ඉස්කෝලේ තියෙන ප්‍රශ්නෙත් එක්ක මට අන්තර්ගත කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා ළමයි සංඛ්‍යාව එහෙමනේ. මේකේ කතා කරන්නේ එන්න මෙහෙම. right? කෙටි වෙන්න ඕන ලියුම. කියවන මැනේජර්ට මේක කෙලින් තියෙන්න ඕන පණිවිඩය. ඔයා දෙන මෙසේජ් එක එයාට හරියට කන්වේ වෙන්න ඕනේ. ඒ වගේම මේක decent and polite වෙන්න ඕනේ. මේකේ how are you I am fine thank you ඒ වගේ වචන නැති වෙන්න ඕනේ. ඒ වගේම නිකන් අර එයාගේ දෛනික තොරතුරු අහන්න හොඳ නැහැ. මම ඔබේ දෙමව්පියෝ මතක් කරා කියන්න. ඒ වගේ ඒවා නැහැ. give my regards to your family members. ඒ වගේ වචන මේවයි නැති වෙන්න ඕනේ. මොකද මේක ෆෝමල් ලෙටර් එකක්. ඒ නිසා ඔයාගේ ඇඩ්‍රස් එක right
ඔයාගේ ඇඩ්‍රස් එක ඔයා හදාගන්න යට දීලා තියෙන ලිපිණයට අදාළව දීලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට අනුව ඊළඟට ඔයා මෙයාගේ ඇඩ්‍රස් එක දිනේ දාලා මෙයාගේ ඇඩ්‍රස් එක ලියනවා. ලියද්දි ඇඩ්‍රස් එකේ හැම ලයින් එකකම අග කමාවක් තියන්න ඕනේ. අවසාන ලයින් එකේදී ඩොට් එකක් එහෙම නැත්නම් ෆුල් ස්ටොප් එකක් තියන්න ඕනේ. ඒ ටික හොඳට මතක තියාගන්න. ඊළඟට ඔයා ඩියර් සර් නම් සර් කියලා දානවා. ඩියර් මැඩම් නම් මැඩම් කියලා දානවා. ඊළඟට ලියුමෙන් අපි අපේක්ෂා කරන දේ කෙලින්ම sannivedanaya වෙන්න එයාට right, we want to communicate the exact message, the purpose of our writing. So we want to give a clear topic, a topic which can express what is inside the topic, right? topic එක ඇතුලෙන් කියවෙන්නේ මොකද්ද තියෙන්නේ මොකද්ද කියලා හරියට කියවෙන්නා වූ මාතෘකාවක් හරියට දාන්න ඕනේ. ඒක හරි සරල වෙන්න ඕන. ලොකු grammar වලින් පටලවපු එකක් නැතුව. in request of books, in connection with books, right, regarding books, ඔය වගේ එකක් දානවා. එහෙම නැත්නම් a letter of request for books, පොත් සඳහා කරන ඉල්ලීම් ලිපියයි. ඔය වගේ දේවල් දාන්න පුළුවන්. ඉතින් දැන් මාතෘකාව පටන් ගන්නවා නේද? right, we are බලමු. we are writing to you. අපි ඔබට ලියන්නේ we are writing to you to request some English books. we are writing to you to request some English books. මෙහෙම කියලා ඩොට් එකක් තියාගත්තොත් ඉංග්‍රීසි සාමාන්‍යයෙන් තේරෙන ළමයෙකුට මේක හරි. ඉතින් ටිකක් එහාට දන්න ළමයෙකුට මම ඕක තව සංකීර්ණ කරලා කියලා දෙනවා. we are writing to you, අපි මේ ඔබට ලියමින් ඉන්නේ ඉල්ලන්නයි some English books, right, that you can provide us, our student. දැන් බලන්න ටිකක් සංකීර්ණව මම දිග්ගැස්සුවා. we are writing to you to request some English books. මෙන්න මේ that කියන්නේ relative pronoun පදය. that you can provide, ඔබට සපයන්න පුළුවන් our student ලට, අපේ ශිෂ්‍යයන්ට කියවන්නට. එහෙනම් කියවීම පිණිස අපේ ළමයින්ට සපයා දීමට ඔබට හැකි ඉංග්‍රීසි පොත් පිළිබඳව විමසන්නයි අපි ඔබට ලියන්නේ. we are writing to you to request right. ඊළඟට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා. read. there are about, ඒ කියන්නේ පමණ ඉන්නවා. there are about, right, 100 students in our association, right, අපේ සංගමය තුල ළමයි 100ක් පමණ ඉන්නවා. there are about කියන්නේ පමණ 100 students in our association, අපේ සංගමය තුල ඉන්නවා. right, they wish, ඔවුන් කැමති, ඒගොල්ලෝ හිතනවා, ඒගොල්ලෝ පතනවා, they wish to improve, වැඩි දියුණු කරගන්න. improve, improve කියලා කියන්නේ වැඩි දියුණු කරගන්නවා කියන එක. they wish to improve their reading skill, their reading, their reading skill, right. they wish to improve their reading skill by reading,
කියවීමෙන් by reading, කියවීමෙන් by reading English books. බලන්න ලස්සන sentence එකක් හැදුණු හැටි. They wish to improve their reading skill by reading English books. But we are unaware of. The we don't know කියනවට වඩා මේ we don't know කියන එකට සමාන වචනයක් තමයි මේක. දැන් මම මේකේ we don't know කියලා. ඒක එච්චර ලස්සන නෑ කතා කරද්දි වගේ. මේක රචනා මේක ලිවීමක් නිසා වැදගත් කෙනෙකුට ලියන දෙයක් නිසා අපි මේ we don't know කියලා නොදා we are unaware of කියලා ලිව්වා. ඒ කියන්නේ අපි දන්නේ නෑ. We are unaware of. We are unaware of. අපි දන්නේ නෑ. අපි දන්නේ නෑ but නමුත් අපි දන්නේ නෑ but we are unaware of we are unaware of the suitable books. නමුත් අපි දන්නේ නෑ සුදුසු පොත් but we are unaware of the suitable books. Suitable සුදුසු නේද? නැත්තම් effective books ප්‍රතිඵලදායක පොත්. good books කියලා කිව්වත් හරි තේරෙන්නේ නැත්තම් ලියන්න ගොඩක් අමාරු වෙනවා මේ වචන. ඔයාලට ලියන්න පුළුවන් we are unaware of good books, the suitable books. the එක වට remove කරන්න පුළුවන් we are unaware of suitable books. therefore දැන් මේ so කියන වචනය වැඩි දාන්න එපා මේ ලියුම් වල. හේතු තමයි ඒක හරි කටව හරේන එකක්. ඉන්ෆෝමල් එකක් ඒ වචනය. ඒ වෙනුවට ඔයා දාන්න එම නිසා කියන අදහස ගන්න. therefore කියලා කමාවක් දාන්න. therefore එම නිසා as a team කණ්ඩායමක් විදියට we came to a final DECISION. As a team, therefore එම නිසා as a team, right? දෙවෙනි ඡේදෙ මම බහිනවා. therefore as a team එම නිසා කණ්ඩායමක් විදියට we came අපි පැමිණියා to a final decision අවසාන තීරණයකට to මොකක් කරන්නද? get a list of books from your bookshop. ඔන්න බලන්න පොත් ලිස්ට් එකක් ඉල්ලුවා අපි වක්‍රාකාරව යාගෙන්. එම නිසා අපි කණ්ඩායමක් විදියට ෆයිනල් ඩිසිෂන් එකකට ආවා නඳුන්. මොකක්ද කියන්නේ මේ? We came to a final decision to get ලබා ගන්නට a list of books පොත් ලයිස්තුවක් from your bookshop ඔබේ පොත් සාපුවෙන්. right? මම ටිකක් ඇඩ්වාන්ස් වචන දානවා since we know the famous name for a long time. ඒ කියන්නේ මෙහෙමයි. since කියලා කියන්නේ නිසා. හරිද? because කියන එක වගේමයි. since we know. right? නැත්නම් අපිට we have known කියලා ලියන්න පුළුවන්. since we know the famous name ගුණසේන. ගුණසේන කියන ප්‍රසිද්ධ නම අපි දන්න නිසා for a long time දීර්ඝ කාලයක් තිස්සේ ගුණසේන සමාගමට පොඩි බටර් එකක් තමයි මේ ගාන්නේ ඔයා. නේද? සභාපතිතුමා පොඩ්ඩක් උස්සලා තියෙනවා. සිද්ධ වෙන්නේ නෑනේ චුට්ටක් ඉතින් නේද? එයාගේ හිත සතුට වෙන්නේ. since we know the famous name ගුණසේන
ගුණසේන කියන ප්‍රසිද්ධ නාමය අපි දන්න නිසා for a long time ගොඩක් කාලයක් තිස්සේ. We hope අපි බලාපොරොත්තු වෙනවා that කියන්නේ බව. අපි බලාපොරොත්තු වෙනවා we hope that කියන්නේ බව. අපි බලාපොරොත්තු වෙනවා that you will send us right a list of books within few days. දින කිහිපයක් ඇතුළත. We hope that you will send us a list of books පොත් ලයිස්තුවක් within a few days. Within a few days. දින කිහිපයක් ඇතුළත. දින කිහිපයක් ඇතුළත ඔයා අපිට පොත් ලයිස්තුවක් එවයි කියලා අපි හිතනවා. Right now count the word number of words here. 1 2 3 4 5 6 7 8 right. ඒ වගේ ගොඩක් තියෙනවා මෙතන. මෙතන ඇවිල්ලා 100කට ලඟ වෙන්න ළඟයි දැන්. අවසානයේ අපි ලියනවා kinds of books උත් ලියන්න ඕන නේද? Especially නේද? Especially විශේෂයෙන්ම our students prefer කියලා කියන්නේ like කියනකට වඩා වෙනස් වචනයක්. මම ලියන අලුත් වචනයක් ඔයාට prefer. ඒ කියන්නේ වඩා කැමති කියන එක. මේක සමානයි මොකටද? ටිකක් like කියන එකට. නමුත් මේ prefer. ඒ කියන්නේ වඩා කැමති. ඒ කියන්නේ මොකද්ද? prefer කියන්නේ. වඩා කැමති කියන එක. එහෙනම් විශේෂයෙන්ම අපේ ළමයි ශිෂ්‍යෝ වඩා කැමති පැහැදිලින්නේ. Very good Kavin. Our students are fond of. ආසයි. Fond of. තව වචනයක් තියෙනවා. ආසයි කියලා ඉංග්‍රීසියෙන් කියන්න. නේද? prefer එකට අමතරව තව වචනයක්. මෙතනට ඕනනම් ඔයාට මෙතනට ආ දාන්න ඕන. එතකොට නේද? fond of. right. එහෙම වුණොත් ing දාන්න වෙනවා. reading. Our students are fond of reading. අපේ ළමයි විශේෂයෙන්ම අපේ ළමයි කියවන්න ආසයි. මොනවද? novels, short stories නේද? etc etc. මෙන්න මෙහෙම දාන්න ඕන. right. fond of reading. so එම නිසා කියන එක දාන්න තු මම ලියනවා therefore මෙන්න මේක හරි වැදගත් අන්තිමට please please be kind enough. please be kind enough to ඔන්න ඔය කෑල්ල. please be kind enough to send take දැන් බලන්න මම මේ අන්තිම ලිප් එක. ඒක මම ඔයාලට මේ තව ලස්සන කරලා පෙන්නන්නම්. therefore please be kind මෙන්න මෙතන තියෙනවා මෙහෙම. please be kind enough to take. take කියන්නේ ගන්නවනේ. හැමෝම දන්නවා take කියන්නේ ගන්නවා. please be kind enough to take. ගන්න තරම් කරුණාවන්ත වෙන්න. මොකද්ද මේ කියන්නේ?
ගැනීමට තරම් කාරුණික වන්න. Please be kind. කාරුණික වන්න. Enough කියලා කියන්නේ තරම් to take ගන්නවා. ගන්නට තරම් කාරුණික වන්න. මොනව ගන්නට තරම්ද? appropriate actions. ගැලපෙන ක්‍රියාමාර්ග. සුදුසු ක්‍රියාමාර්ග. ඔයාට ඕන නම් suitable actions කියලා ලියන්නත් පුළුවන්. regarding සම්බන්ධයෙන් regarding this request මෙම ඉල්ලීම. එහෙනම් regarding this request කියලා කියන්නේ මොකද්ද සෙතික? මයික් කෑරලා උත්තරේ දෙන්න. ඔව් පුතේ මයික් කෑරලා කතා කරන්න. ඔව් කාටද පුළුවන් ඒකට සිංහල තේරුම කියන්න? Please be kind enough to take appropriate actions regarding this request කියන එකට සිංහල මීනින් එක දෙන්න පුළුවන් කාටද? මේ සම්බන්ධයෙන්. ඔව්. yes willing කියන එකත් හරි කවින්. හොඳ පුතා. කියන්න ආන්සර් එක. මේ සම්බන්ධයෙන්. right. Now you can see it on the board screen. මේ සම්බන්ධයෙන් සුදුසු ක්‍රියාමාර්ග ගැනීමට අවසානයේ තියෙන this request මේ ඉල්ලීම සම්බන්ධයෙන් සුදුසු ක්‍රියාමාර්ග ගැනීමට තරම් කාරුණික වන්න. very good. නේද? කාරුණික වන්න. පැහැදිලි නේද? එන ඔය ප්‍රේස් ඔය කොටස මතක තියාගන්න. Please be kind enough to take appropriate actions regarding this request. මේක ඔයාට මං හුරු කරන්න හේතුව තමයි ඔයා මොනවා හරි complaint එකක් ලිව්වොත් කාට හරි. Just imagine that Setika is maintaining a dirty environment around his room. So the mosquitoes come and breed their generations. Right? Then Shanuka or Nirmala was one of his students, one of his friends go to police station and lodge a complaint there. So against Setika. Because he is maintaining an unclear, a dirty environment around his home. So the police hesitate to take actions against Setika because the police OIC of the police is afraid of Setika. Then you write a letter of complaint to the president of the country regarding this. Then finally you can use this phrase, please be kind enough to take appropriate actions regarding this little boy. He is maintaining, he is carelessly maintaining his environment in a bad manner. පැහැදිලිද මං කියන දේ? අවසානයේ මොනවා හරි දෙයක් ගැන ලියන කම්ප්ලේන් ලෙටර් එකකදී පවා ඔයාට මේක පාවිච්චි කරන්න හරිම ලේසි ඒ වගේම පුළුවන්. Please be kind enough to take appropriate actions regarding this request. ඔක මතක තියාගන්න. ලකුණු 10 පටස් ගාලා ගන්න පුළුවන්. එතකොට අවසානට ගියොතින් මේ ලියුමේ right. Thank you
yours faithfully කියලා දාලා ඉවර වෙලා අපි හිතමු නිර්මල නම් නේද? නිර්මල කාවින්ද කියලා දාලා මෙතන සයින් එක දානවා. උඩ තියෙනවා තනතුර, යට තියෙනවා නමයි අස්සනයි. පැහැදිලිද? ඉතින් මේ වගේ ලියුමක් ලියුවා නම් බලන්න 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 මෙන්න මෙහෙමයි ගණන් කරන්නේ 14 15 16 17 18 19 20 2 4 5 right 25 තියෙන සෙන්ටෙන්ස් දෙක නා එහෙනම් මෙතනට 50 100 පිරෙනවා ඉතින් නේද? මං හිතනවා ඔයාලට මේක yours faithfully අකුරු වරද්දන්න නැතුව මේ වගේ එකක් ලිව්වහම ලකුණු ගන්න පුළුවන් වෙයි කියලා. ඔව් ඉඩ මදි නේද? what to do? හරි අපි යන් ඊළඟ ක්වෙස්චන් එකට පුතේ. මේකට ලකුණු 10ක් එනවා. right මෙතන තියෙන්නේ වචන 160ක් 70වත් අතර ලියන්න. හරිද? ඉතින් බලන්න an article to be published in the school English magazine an unforgettable trip. right an unforgettable trip අමතක නොවන චාරිකාවක්. මේකට ලකුණු 15ක් හම්බ වෙයි. an unforgettable trip අමතක නොවන චාරිකාවක්. පැහැදිලිද? your topic is අමතක නොවන චාරිකාවක්. අමකන නෙමෙයි අමතක නොවන චාරිකාවක්. This is the topic of your essay. This is a kind of essay, right? It's an article, but you can write it as an essay. ඔයාට මේකේ තියෙන්න ඕන මේ points මෙන්න මෙහෙම තියෙන්න ඕන. Who accompanied? හොඳට බලා ගන්න මේ වචන ටික. Who accompanied? කවුද ඔයත් එක්ක ගියේ? කැටුව යනවා accompany. කවුද ගියේ? And how you went? කොහොමද ඔයා ගියේ? What made your trip unforgettable? Unforgettable කියන්නේ අමතක නොවන එකක් බවට කුමක් නිසාද? What made? කුමක් නිසාද ඔයාගේ මේ trip එක අමතක නොවන එකක් බවට පත් වුනේ? හේතුව ලියන්න. The reason behind this unforgettable trip. Places you visited. ඔබ බලපු ස්ථාන. ඉතින් ඔබට ලියන්න පුළුවන් මේක ගැන. ඔයාගේ පොතේ තියෙනවා එක ගොවිපලක් බලන්න ගියපු කතාවක්. ඊළඟ එක තමයි a speech to be delivered at the morning assembly. උදේ රැස්වීමේ කරන කතාවක්. of the literary association on කියන්නේ ගැන reading enriches. කියවීමෙන් මොකද්ද වෙන්නේ? enriches. පෝෂණය කරනවා. enrich කියන්නේ පෝෂණය කරනවා. මේ es කැපුවොත් enrich කියන්නේ verb එකක්. දියුණු කරනවා. එහෙම නැත්නම් පෝෂණය කරනවා මොනවද? our knowledge අපේ දැනුම. පහත guidelines යොදා ගන්නලු. advantages of reading කියවීමේ වාසි. purposes of reading කියවීමේ අරමුණු. purposes අරමුණු නේද? purposes අරමුණු of reading කියවීමේ. and types of reading කියවීමේ ආකාර. wait types of reading materials කියවීමට යොදාගත හැකි ද්‍රව්‍යවල reading materials වර්ග මොනවද? ඒ කියන්නේ මේ පොත්පත් ආදී දේවල් තවත් ගැඹුරට යනකොට අපි කියනවා මේ ඩ්‍රාමා එක වුණත් රීඩ් කරන්න පුළුවන්. එච්චර ඇඩ්වාන්ස් වෙන්න ඕනේ. reading materials කියලා කියන්නේ කියවිය හැකි ද්‍රව්‍ය මොනවද වර්ග? the newspapers, magazines, right? poems, short stories, novels අන්නේ කියන වර්ග දාන්න ඕන ඔයාගේ මේක ඇතුලේ. ඊළඟට තියෙනවා importance කියලා කියන්නේ වැදගත්කම. developing reading habit කියවීමේ පුරුද්ද. reading habit කියන්නේ අන්න ඒක දියුණු කිරීමේ වැදගත්කම මොකක්ද කියලා ඔයාගේ ස්පීච් එකේ තියෙන්න ඕන. මම ඔය ටික ඔක්කොම කියලා දෙනවා. right?
complete the following story. මහතුවට දැක්වෙන ස්ටෝරි එක කතන්දරේ සම්පූර්ණ කරන්න. නේද? complete කරන්න. I hurried. hurried කියන්නේ කඩිනම් වුණා. ඉක්මනින් ආවා. home ගෙදර. hurried ඉක්මනින් ආවා ගෙදර. from the bus stop. බස් නැවතුම් පොලේ ඉඳලා. කොහේ ඉඳලා දාවේ? බස් නැවතුම් පොලේ ඉඳලා ඉක්මනට ආවා. හරිද? මම බස් නැවතුමේ ඉඳන් ඉක්මනට ගෙදර ආවා. right? as කියන්නේ නිසා. it was sun setting. sun setting කියලා කියන්නේ ඉර බැහැගෙන යමින් තිබුණා. නේද? ඉර බැහැගෙන යමින් තිබිච්ච නිසා මම ඉක්මනින් ගෙදර ආවා. මේ නමන් ඉන්නේ. as I walked මම ඇවිදගෙන යනකොට along කියන්නේ දිගේ. the narrow path. the narrow කියන්නේ පටු. path කියන්නේ අඩිපාර. මම පටු අඩිපාර දිගේ ඇවිදගෙන යනකොට එකපාරටම suddenly මොකද්ද උනේ? සෙනිත් වාල්ලගෙන භූතෙක්. right? මෙන්න මේ වගේ තියෙනවා. suddenly එකපාරටම suddenly what එතෙන් නම් ඔයා කරගෙන යන්න ඕන. ඔය ටික ලියන්න තියෙන්නේ. එතකොට ඔයා දැනගන්න ඕනේ මේම ස්ටෝරි එකක් ලියනකොට අපි මේ ඔක්කොම වර්ග ලියනවා. හරිද? විභාගයට කලින්. මම මේ එක එක කතා කරනවා අපිට පුළුවන් වෙලාවෙදී අද දවස් මේ ටිකක් කතා කරලා ඉතුරු නම් ඊළඟ දවසේ කතා කරමු. right? ඔයාගේ වගකීම O-level exam එකට වෙනකන් හෝ ඊට පස්සේ වෙනකන් හෝ ඉන්නව නම් මම ගන්නවා. right? ඉගෙන ගන්නවා නම් විතරයි මම උගන්වන්නේ. එහෙම නැත්නම් වැඩ කරන්නේ නැත්නම් එලවන්නේ නැහැ. පේරන්ට්ස්ලට ආදරේ නම් ඉගෙන ගන්න ඕනේ. මොකද අධ්‍යාපනයෙන් තොරව ඉස්සරහට යාමක් නැහැ. නේද? දැන් ඔබ දන්නවා සාමාන්‍ය සමාජය ගත්තාම පස්සේ ළමයි යන්නේ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා එක එක දේවල් පස්සේ. ලෝකේ දෙමව්පියන්ට දැනුම නැත්තම් ළමයින්ට ඒ දැනුම ලබා ගන්න වෙනවා. සමහර දේ පේරන්ට්ස්ලාට ලොකු අවබෝධයක් නැති වෙනවා දරුවන්ට ආදරේ තිබුණට. ළමයා හරි පාරද වැරදි පාරද යන්නේ කියලා හොයාගන්න බැරි වෙනවා. ඒත හොඳ දේ ගුණ දේ දන්න දෙමව්පියන්ගේ ළමෙක් සාමාන්‍ය වැරදි පාරේ යන තියෙන සම්භාවිතාව අඩුයි. මොකද ඒ අය හරි ෆ්‍රෙන්ඩ්ලි ළමයින්ගේ ප්‍රශ්න විසඳනවා. ඒ නිසා ඔබේ දෙමව්පියෝ ලොකු විශ්වාසකින් ක්වොලිටි දේ පිළිබඳව අවබෝධයක් ඇතුව සමහර තීරණ ගන්න. නිසා ඒ අයත් එක්ක කේන්ති ගන්නත් එපා. අම්මලා තාත්තලා තමයි ගේ ජීවිතේ අපිට දේවල් මේ පෙන්නලා දෙන්නේ. හරියට ඔබ දැකලා ඇති කුරුළු පැටියෙකුට බත් කවනකොට කුරුළු අම්මයි තාත්තයි දෙන්න එයාව අරගෙන කූඩුවෙන් එළියට එනවා. ඇවිල්ලා වටපිට බලනවා. පැටියව මැදින් තියලා ඉවර වෙලා අර බත් දාන ලෑල්ලකට වගේ ආවම අම්මයි තාත්තයි මුර කරනවා පැටියට කන්න දෙනවා. හැබැයි ටික දවසක් යනකොට පැටියට එනලා කොටලා එලවනවා. ඇයි ඒ එලවන්නේ? ආදරේ නැතුවද? තරහටද? ඒක තමයි ආදරේ කියලා කියන්නේ. සමහරලාට ඔබට පොඩි කාලේ වගේම ඔබ තුරුළු කරගෙන ඉන්නේ නැති වෙන්න පුළුවන්. පොඩි දේවල් වලටත් අම්මලා තාත්තලා කේන්ති ගන්නව වෙන්න පුළුවන් ඔයා සම්බන්ධයෙන්. ඇයි ඒ? ඒක තමයි ඔබ ස්වාධීනව වැඩිහිටි ළමෙක් විදියට දැන් සමාජයට හුරු කරන්න යාලා බලනවා. ඔබ වෙනද වගේම හුරුතල් කරන්නේ නැහැ. ඔබ ඉගෙන ගැනීමෙන් පිට යනවා වගේ දැනුනොත් ඔබත් එක්ක කේන්ති ගන්නවා යාලා. ඒ තමයි ආදරේ. නිසා තේරුම් ගන්න ඕනේ දෙයක් ඒක. ළමයි එක වැරදියට වටහා ගන්නවා සමහර අය. කොයි වෙලෙත් හොඳට මතක තියාගන්න තමන්ගේ ළඟ ඉන්න අයගේ ඇද පේන්න ගන්නවා නම් ඒක අවුලක් වයසේ. ළඟ ඉන්න අයගේ ඇද නෙමේ පේන්න ඕන හැඩතලයි පේන්න ඕනේ. විශ්වයේ තියෙන සුන්දරම රටාව තියෙන්නේ අම්මගේ අතේ රේඛාවල කියලා කියනවා. නේද? මේ විශ්වයේ තියෙන සුන්දරම ගැටිති තියෙන්නේ තාත්තගේ අතේ කරගැටවල කියලා කියනවා. හරිද? ඒව විඳින්න ඕන. ඔබ මෙතෙක් කල් අම්මගේ අත් දෙක අල්ලලා අතේ රේඛා ටික බලලා නැත්නම් අද බලන්න. ක්ලාස් එක වෙරලා. අපච්චිගේ එහෙම නැත්නම් තාත්තගේ අල්ලේ අත් දෙක අත ගාලා බලන්න. එයාගේ අල්ලේ තියෙන රේඛාවල් මොන වගේද කියලා. මේ ලෝකෙම බැලුවත් වැඩක් නැහැ අපි. ගෙදර තියෙන මිනිස්සුන්ගේ. ඒ අපි වෙනුවෙන් කැප වෙච්ච අත්පය කොයි වගේද කියලා බලන්න පොඩ්ඩක්. යටිපතුල් පැල්ලද කියලා පොඩ්ඩක් අත ගාලා බලන්න. රැට් නිදා ගන්නකොට ළඟට ගිහිල්ලා කතා කරලා. නේද? just you can check their palms. කොච්චර කාලයක් අම්මා බත් උයලා අපි වෙනුවෙන් එයාගේ අතේ මේ අතේ අම්මා නිදි අතර නිකන් ෂේප් එකේ ගිහිල්ලා බලලෙන්න.
ඒ අතින් කොච්චර අපි වෙනුවෙන් පොල් මිරිකන්නේ නැද්ද? එළවලු කපන්නේ නැද්ද? නේද? කොච්චර අපි වෙනුවෙන් ව්‍යාංජන හැඳි ගන්න නැද්ද අතින් හැඳි වලින්? ඒ අතින් කොච්චරනම් වාර ගාණක් අතින් එහෙට මෙහෙට බත් බෙදන්නේ නැද්ද? නේද? හිතන්න ඒක වැඩි කරලා දවසට 3 වේලක් බෙදුවොත් දවස් අවුරුද්දට 365 3ක් කොච්චර කාලයක්ද නේද? ඒ නිසා දවසක් එනවා ඔය ලිප ඔබේ මව අතින් හෝ පියා අතින් පත්තු නොවන දවසක්. අන්න ඒ දවසට පෙර ඔබ අද දවසේ ඔබේ ස්කිල් එයාලට පෙන්නලා ඔය සියලු කැපකිරීම වල අවසාන ප්‍රතිඵලය එයාලට පෙන්වන්න ඕනේ. ඒ වෙනුවෙන් ඉගෙන ගන්න ඕනේ. හිතනවා නම් කොයි වෙලාවක හරි මට බෑ කියලා මතක් කරගන්න. කකුල් නැති මිනිස්සු මේ ලෝකේ ගුවන් යානා පැදෙව්වා. අත් දෙක නැති මිනිස්සු කකුල් දෙක නැති මිනිස්සු මේ ලෝකේ බොහෝ දේවල් කරා. මිනිස්සු මුලින් යනකොට hina වෙන්න පුළුවන්. ඔයා කඩා වැටෙනකොට hina වෙන්න පුළුවන්. හැබැයි රයිට් සහෝදරයෝ ඉස්සරහට ගියේ දරුවනේ. හැමෝම hina වෙද්දී. අද දවසේ කවුරුත් කරලා නැති දේවල් අද දවස වෙනකොට ඔයා නිර්මාණය කරන්න ගත්තාම ඔයාට hina වෙනවා නම් කවුරු හරි ඔයා ඒ දේ බය නැතුව කරන්න. මොකද ඒක ඔයාගේ මෝඩකම නෙමෙයි. ඒ අයගේ නොදැනුවත්කම. රයිට් උදාහරණයක් විදියට අපි හිතමු නඳුන්ගේ YouTube channel එකට කවුරු යාළුවෙක් යාගේ හරි අසල්වැසියෙක් හරි hina වෙනවා නම් ඔයාට ඕක කරන්න බෑ කියලා කියනවා නම් පුතේ ඔයාට කරන්න පුළුවන් ඒක. රයිට් අපි අලුත් ඉදිරියට යන්න ඕනේ. සේතික සෙනිත් ආකාශ ඔයාලා ඕන කෙනෙක් නේද? නිර්මලලා ඔයලා ඉන්න ඔක්කොමලා අලුත් දේවල් ලෝකෙට කරන්න හැමදාම. කවුරු hina වුණත් බය වෙන්න එපා. මොකද හැමෝම hina වෙන්නේ Taman දන්න දැනුම් පරිමාව ඇතුළේ ඉඳගෙන තමයි hina වෙන්නේ. හරිද? ඒ අය දන්නේ නැති දේවල් එයාලා හිතනවා ඉතිහාසයක් නැහැ කියලා. හැබැයි ඔයා අලුතෙන් දෙයක් කරනකොට ඒක මේ මහ පොළොවට ආශිර්වාදයක්. රයිට්? එහෙනම් හරි ලස්සනට දේවල් කරන්න ඉගෙන ගන්න. අද ඉඳන් පටන් ගන්න. බිඳුව රුපියල් 100 එකතු කරොත් කැටයකට තව ටික දවසක් යනකොට ලොකු කැටයක් හැදෙනවා. රයිට්? පැහැදිලිද? ලොකු කැටයක් හැදෙනවා. ඒ වගේ තමයි අද දවසේ බිඳුවෙන් බිඳුව එකතු කරොත් ඔයාට දැන්ට අවුරුදු 16යි. 15 years old or 16 or 15 or 14. right? ඔයා අද දවසේ මේවත් කියලා දෙන්න ඕන මගේ ළමයින්ට. නේද? ABCD විතරක් නෙමෙයි. දවසකට ඔයා රුපියල් 5ක් ඉතිරි කරෝතින් අම්මා බස් එකේ යන්න දෙන. නිකමට හිතලා බලන්න. හරිද මම මේ කියන කතාව? right? ඔයා දවසකට රුපියල් 5ක් ඉතිරි කරෝතින් 365ක් දවස් 365ක් යනකොට හොඳ ගණිතඥයෙක් ඉන්නවනම් මට කියන්න මේ එකතු කීයද ඔයා ගාව තියෙන? Unfortunately, I am not genius in maths. 365 පහක් කීයද? 3650 දෙකෙන් බෙදන්න වෙයි පාර නේද? Actually, I accept that. I can't maths. මම එච්චර ගණිතේට දක්ෂයෙක් නෙමෙයි. හැබැයි මට ගණන් හදන්න පුළුවන් ඔයාලට වඩා වේගෙන්. මොකද I have a calculator in my hand. right. නේද? 1825යි. හරිද? 1825ක් තියෙනව නේද? කොච්චර හොඳයිද? අහගන්න මේ කතාව ඉන්ටරෙස්ටිං වෙයි මේක. ඔයා මේ වගේ ඒවා 1825 ගානේ. හරිද? ඔයාට යුනිවර්සිටි යන්න යනකොට අවුරුදු 20ක් වෙනවා. ඒ කියන්නේ තව අවුරුදු කීයක් එකතු කරනවද? 6ක්. එතකොට මේ 1825 ඒවා 6ක් එකතු කරාම 10000ක් තියෙනවා ඔයා ගාව. නේද? 10950ක්. හරිද? ඔයා කැම්පස් යනකොට ඔයාගේ අතේ නිකන් රුපියල් 5 ගාසිය ගානේ දාලා කැටේ තියෙනවා 10950. හරි. හරි. මේ එතකොට රුපියල් 10000 ඔයා හම්බ කරගත්තේ ඔයාගේ බස් එකට යන දීපු ඉතිරි සල්ලි වලින්. නේද? ඊට පස්සේ රස්සාවකට ගියාම හැම මාසෙම ඔයා ගන්න පඩියෙන් නේද? ඔයාට රුපියල් 50000ක පඩියක් හම්බුනොත් ඔයා රුපියල් 5000ක් ඉතිරි කරොත් හැම මාසෙකටම නේද?
මාස 12ට කීයක් ඔයා ඉතිරි කරනවද? 60000ක් ඉතිරි කරනවා නේද? හරිද? හිතලා නෙමෙයි. මාස 12ට 60000ක් කියන්නේ අවුරුද්දකට රුපියල් 60000ක් ඉතිරි කරනවා. ඒ වගේ අවුරුදු 10ක් යනකොට ලක්ෂ 6ක් ඉතිරි කරනවා නේද? ඉතින් අමතරව දේවල් කරන්න ඉගෙන ගන්න ඕන ওই විදියට. මොකද ඔයා හිතන්න දවසක කෑම වේලක් රුපියල් 150ක් නම් හරිද අපි හිතමු කඩේකින් කෑම වේලක් රුපියල් 100යි. ඔයා ගෙදර උයන අම්ම උයන බත් වේලක් රුපියල් 100යි කියලා වුම. ඔයා තුන් වේලක් කනකොට ගෙදර රුපියල් 300ක බත් ඔයා කනවා නේද? ඔයාගේ දැන් වයස අවුරුදු 14ක් නම් 15ක් නම් ඔයා මේ වගේ කී වේලක් කාලා තියෙද? සරලවම. කොච්චරද කියලා අපි ගාන හදමු. දවසකට 300යි නම් 365 අපි 15න් වැඩි කරලා ගණන් පාඩමක් කියලා හිතයි නේද? එපා වෙයිද දන්නෙත් නැහැ. වැදගත් දෙයක් කියන්න ඕනින්ද මේ පොඩි try එකක් දෙන්නේ. right 365 15ක් කියන්නේ කොච්චරද? 5475ක්. yes 5475යි. එතකොට ඒ තමයි දවස් ගාන දැන් ඔයා ජීවත් වෙලා තියෙන. රුපියල් 5000ක් වගේ තමයි නේද තාම වයස. 5000 කොලයක් වගේ තමයි ඔයාගේ සම්පූර්ණ වයස. මේ 5475 වැඩි කරෝතින් රුපියල් 300න් දවසකට කන කෑම වේලෙන් ඔයා දැනට මෙතෙක් කාලේ තියෙන බත් ප්‍රමාණය මිල එනවා. කීයද? කොච්චර බත් කාලද? ලක්ෂ 16කුත් 42500කුත් නේද? 16කුත් මෙන්න මෙච්චරක් බත් කාලා. ඒ කියන්නේ කොච්චරද නේද? ලක්ෂ 16කුත් කාලා තව 42500කත් එක්ක කාලා. මේ බත් වලට විතරක් ගිය ගන්න. එක වේලා 100යි කියලා හිතලා. ඉතින් ඔයා තනිකරම පොඩි ඇල්ටෝ කාර් එකක් වගේ ගෙදර තියෙන. ඔයා වෙනුවෙන් වියදම් කරපු සල්ලි කොච්චරද නේ? නිසා අවුරුදු 11ක් ඉස්කෝලේ ගිහිල්ලා O level result එක ඩවුන් වුණොත් මොකද වෙන්නේ? අපරාධ මේ සල්ලි ඔයා උපයපුවා නෙමෙයි අම්මා උපයපුවා. අප්පච්චි උපයපුවා. ඒ නිසා මේ මිනිසුන්ට මේ වයින් ඔයා වගේ දෙන්නෙක් ඉන්නව නම් ගෙදර අයියා මල්ලි දෙන්නෙක් ඉන්නව නම් කීයද මේක ඩබල්. තුන් දෙනෙක් ඉන්නව නම් ට්‍රිබල්. හිතන්න කොච්චර මහන්සි වෙනවද කියලා hina වෙලා හිටියට මේ මිනිස්සු රැටනේ. hina වෙලා හිටියට කොච්චර දුක් විඳලා ඇද්ද කියලා ඔය ටික ගන්න. ඔයා නොහිටියනම් ඔය එකක්වත් වියදම් වෙන්නේ නැහැ නේ ඔයාලටනේ. එහෙනම් කොහේ හරි සිංගප්පූරු හරි කොහේ ට්‍රැවල් එකක් මේ ටුවර් එකක් ගිහිල්ලා ඉන්නවා. නිසා අධ්‍යාපනය කියන එක පිළිබඳ හිත පිට යවන්න එපා. ඔය වගේ මහා බල ධනස්කන්ධයක් ආයෝජනය කරලා තිනවා ඔයා වෙනුවෙන්. ඒ විතරක් නෙමෙයි ඔයා වෙනුවෙන්. ඒ ඔක්කොටම වඩා ජීවිතේ ගෙවිලා තියෙනවා. නිසා පෙම් කරන්න හිතනවා නම් මේ කාලේ බුදුහම්මෝ හැරෙන්න අනිත් පැත්තට. හැරෙන්න පෙම් කරන්න ඕනේ තමයි ඔයා මේ වයසේදී පෙම් කරන්න ඕනේ. හැබැයි කාටද? එතන ප්‍රශ්නේ තියෙන්නේ. තදින් ආදරය කරන්න ඕනේ මේ වයසේදී. හදපු අම්මට තාත්තටයි. සහ තව එක්කෙනෙක් ඉන්නවා. ඒ තමයි ඔයාගේ පුත් සහ ඔයාගේ හීන. ඊට එහා කාටවත් පෙම් කරන්න ගියොත් ජීවිතේ විනාශ වෙනවා. ඒක තමයි ඇත්ත කතාව. නිසා මම මගේ ළමයින්ට වැරදි කළා වුණාම මම ගහන්නේ නැහැ. කියලා දෙනවා කතාව. රයිට් මට ඕන තරම් හම්බ වෙනවා ලියුම් ලියපු අය වෙන වැරදි කරපු අය. ඉතින් ගහන්න නැතුව මේ කතාව කියලා දුන්නාම එයාලා ගොඩක් හොඳට හැදෙනවා. මොකද ඔයා වෙනුවෙන් ආයෝජනය කරලා තියෙන මුදල් මතක් කරනකොට ඇස්සට කඳුළු වෙයි. රයිට් අපි යන් අපේ වැඩේට. දැන් පඬිතුකම් කියුව ඇති. රයිට් අසාසිට ඔබසමට ස්තුතියි. නේද? that's yeah. අපි දැන් යන්න හදන්නේ වැඩේට. write an essay on modes of transport. ප්‍රවාහන ක්‍රම ගැන ලියමු මේ essay එකක් ලියන්න තියෙන්නේ. ප්‍රවාහන විදි water transport කරන්න පුළුවන් නේද water කරා? එයා මගින් ගුවන් මගින්. ඉතින් අපි මුලින්ම යම් මෙතන එකක් ලියන්න. හොඳට බලා ගන්න ස්ක්‍රීන්ෂොට් එකක් හරි දාගන්න මේකේ. an unforgettable day නෑ නෑ number 2 මං කියලා දෙන්නම්. ස්පීච් එකක් ලියන්න තියෙන්නේ reading enriches our knowledge. මෙන්න මේක number 2 එක. අපි මේක ලියමු එකට ඉන්න ගමන්. reading enriches our knowledge. මම ලියනවා පටස් ගාලා මාත් එක්ක ලියාගමු හරි. මම ටිකක් අර පඬිත දේවල් ලියනවා මේකේ නම්. මොකද මේක කතාවක්. ඒකේ මම මේ කියලා දෙන්න හැදුවේ ස්ටෝරි එකක්. අපි දැන් ගමු අලුත් කල එකක්. ඇහැට පේන ප්‍රියමනාප පාටක්.
reading enriches our knowledge. This is our topic. ඕකනේ මාතෘකාව තියෙන්නේ. ඉතින් මම ඕක කතාවක් නිසා කරන්න තියන්නේ මෙහෙම ලියනවා. දැන් අපි උදේ රැසීම නම් good morning නේද? Good morning everybody. Right? Dear teachers and නේද? Dear teachers, dear principals ඕන එහෙම දාන්න පුළුවන් ඔක්කොමද? ඒ ටික ලියලි වෙනකොට ඉවරයි නැත්තම්. නේද? Dear principal sir, dear principal sir, teachers and my dear friends. මගේ ආදරණීය යාළුවනේ. Today අද මෙන්න මේක මතක තියාගන්න. Today ඔයා දන්නවා කතා පවත්වලා තියෙන අපේ group එකේ. I'm going to speak a few words. මම දෙන එක ඕනේ නැහැ හොඳේ. I am going to speak a few words on right. I'm going to speak a few words on ලියා ගන්න මේක හොඳ නිකන් උඩ බලාගෙන ඉන්න එපා. Good morning everybody, dear teacher, dear principals, teachers and my dear friends. Today I am going to speak අද මං කතා කරන්නයි හදන්නේ a few words වචන ස්වල්පයක් on කියලා මාතෘකාව දානවා. Reading enriches our knowledge. Right. I hope that you will listen to me. Wait, LSTEN මේ අකුරු type කරද්දි පොඩි වෙනස්කම් වෙනවා. LSTEN listen to me, right? I hope that you will listen to me attentively. ඔයා මට මම විශ්වාස කරනවා. ඔන්න කතාවකදී බේසික් ටික ඔන්න ඔහොම මතක තියාගන්න. අවසර ගැනීම. ඊට පස්සේ ටොපික් එක ප්‍රසන්ට් කිරීම. I'm going to speak a few words on කියලා මාතෘකාව දාන්න පුළුවන්. නේද? attentively කියලා කියන්නේ මේ අන්තිමට තියෙන වචනේ attentively. සාවධානව, සාවධාන ලෙස මේක adverb එකක්. අවධානයෙන් යුතුව. You will listen to me attentively. මං විශ්වාස කරනවා ඔබ මට සාවධානයෙන් ඇහුම්කන් දෙවි කියලා. right? ඒ කාලේ මම ඩිබේට් ටීම් එකේ කැප්ටන්, ඉස්කෝලේ හෙඩ් ක්‍රිකට්, දහම් පාසලේ හෙඩ් ක්‍රිකට්, යුනිවර්සිටි එකේ ශිෂ්‍ය සංගමේ සභාපති, පේරාදෙණිය යුනිවර්සිටි එකේ. right? ඉතින් මේ කතා කරන්න ගැන මට හොඳට පුරුද්දක් තියෙන පොඩි වෙන ඒවා බැරි වුණාට. right? I hope that you will listen to me attentively. ඔයා මට සාවධානයෙන් ඇහුම්කන් දෙවි කියලා මම විශ්වාස කරනවා. ඔබ කතාවක් කරනකොට මුලින්ම අහන් ඉන්න අයට පොඩි අල්ලසක් දෙන්න. ඒකට කියන්නේ mental bribe එකක්. මානසික අල්ලසක්. අහන් ඉන්න මිනිහයාට ආසෙ හිතෙන විදිහට කතා කරන්න. එතකොට ඔයාටගේ අහන් ඉන්න අය audience එක ඔයාට ඇහුම්කන් දෙනවද කියන එක තීරණය වෙන්නේ. එයාලා ඔයා කතා කරන අතරේ ඇනුම් යවනවා නම්, අහක බලනවා නම්, කතා කරනවා නම් ඔයාගේ කතාව සාර්ථක නැහැ. එහෙනම් එයාලගේ හදවතට දැනෙන කතා කරන්න. හැමෝටම මිනිසුන්ට ඇති වෙලා තියෙන පුතේ දුවේ කතා පවත්වනකොට අර එක ෆෝමැට් එකකට කතා කරන එක. මා මෙතනට පැමිණියේ ඔබ ඇමතීමටයි. එහෙම නිකන් අර සීරුවෙන් ඉඳගෙන දත් මිටි කාගෙන මහ පොළොව බදාගෙන නේද? නිකන් උඩ බලාගෙන සිවිලිම දිහා මා මෙතනට පැමිණියේ සභාවෙන් අවසරයි. එහෙම ඕනේ නැහැ. just be relaxed.
Speak in a natural way. Then you can express what you feel in a natural way. ස්වභාවික ක්‍රමයකට ඔයාට කතා කරන්න පුළුවන් එතකොට. හඬ උස් පහත් කරලා නේද? උඩ බලාගෙන ගියර් එක සෙකන්ඩ් එකට වගේ දාලා නේද? නැත්තම් අර බර ගියර් එකකට දාලා ෆස්ට් එකට වගේ දාලා හයියෙන් අදිනවා. නිකන් අර මහා ගිරිදඹ යන්න වගේ. මහා හයියෙන් කෑ ගහන එක දිගටම. එහෙම බෑ කතා කරන්න. හඬ අඩු වැඩි කරන්න ඕනේ. නිහඬව ඉන්න ඕනේ. right? It's a very interesting thing. කාට හරි කතා කරන්න ඉගෙන ගන්න ඕන මට කියන්න උදව් කරනවා. I hope that. ඉතින් මේ ස්පීච් එක ලියද්දි ඉස්සෙල්ලා මොකද්ද වෙන්න ඕන? හිත ඇතුලේ ඔයා පාඩම් කරගත්තු දෙයක් නෙමෙයිනේ ලියන්නේ. ඒ නිසා ඔබේ සිතුවිලි ඔළුව ඇතුලේ උත්පාදනය වෙන්න ඕන. ඒකට මොකද කරන්න ඕන? වැඩිපුර ඩික්ටේෂන් පාඩම් කරාටත් මදි. ඔයා කියවලා තියෙන්න ඕන. මොන භාෂාවකින් හරි. දැන් කියවීමෙන් මිනිසාගේ ඥාණය දියුණු කරයි. ඔන්න බලන්න මං කියන කතාව අහන් ඉන්නකො ඉස්සෙල්ලා සිංහලෙන්. right? ඊට පස්සේ අපි ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගමු. හදාගමු. මම කියනවාට ලස්සන දේවල් ටිකක්. ඔන්න බලන්න මම ඒවා ලියනවා. right? දැන් මේක කතාවක් නිසා කතාවක් විදිහට ලියන්නේ කතන භාෂාවෙන් right? actually ඇත්තටම I strongly believe that ඇත්තටම මම තදින් විශ්වාස කරනවා actually I strongly believe that මම ඇත්තටම විශ්වාස කරනවා that කියන්නේ බව මම ඇත්තටම තදින්ම බව විශ්වාස කරනවා that reading that reading can sharpen our mindset අපේ මනස නේද අපේ මනස sharpen මට සිලිටු කරන්න මුවහත් කරන්න කියවීම කියන දෙයට පුළුවන්. කියන්නේ මනස කැපෙන සැත් කටුවක් බඳු ලෙස පුහුණු කරන්න කියවීමෙන් මිනිස්සෙකුට පුළුවන්. එහෙනම් දරුවනේ ඉස්සෙල්ලා අහගන්න මම මේ කියන කතාව. අපි කියවනවා කියලා කියන්නේ අපි කියවීමෙන් කරන්නේ මොකද්ද? මාටින් වික්‍රමසිංහ අවුරුදු ගාණක් ජීවිතේ දුක් විඳලා ජීවිතේ කම්කටොළු වලට ලක් වෙලා එයා එකතු කරගත්තු නොලෙජ් එක එයාගේ පෑනෙන් හරිද? රෑට බඩට මොකවත් නොකා හිස් බඩම රෑ දවල් නිදිමරාගෙන පොත් පිටු අතර ලියලා එයා විසින් නිෂ්පාදනය කරපු පොත කියන අවුට්පුට් එක අපි හිතමු කවීන් කියන ළමයා මීගමුවේ කොහේ හරි ඉඳගෙන මේ මාතර ඉඳන් මාටින් වික්‍රමසිංහ ලියපු පොත කියවලා එයා යම් නොලෙජ් එකක් ගන්නවා නම් ගෙදර ඉඳන් එයා සෝෆා එකේ වාඩි වෙලා කකුල් දෙක උඩ තියාගෙන එක අතකින් ටී එකක් හරි කොෆි එකක් හරි බොන ගමන් ෆෑන් එක දාගෙන එයා ෆ්‍රී ටයිම් එකක පොතක් කියවනවා. හැබැයි ඔයා පොතක් කියලා ගන්න එක මොකක්ද? මාටින් වික්‍රමසිංහ හරි මේ ලෝකේ කවුරුම හරි ලේඛකයෙක් තමන්ගේ ජීවිතයෙන් උරෙක්චි වෙලා ගෙවිලා නේද? එයා විසින් උකහාගත්තු දැනුම තමයි ඔයා නොමිලේ රුපියල් 200කට විතර පොත ගෙනහලා ලබා ගන්නෙ. ඒ නිසා මේ කියවනවා කියන එක ඇතුලේ සිදුවීම් රසවත් සිද්ධි විතරක් නෙමෙයි ගන්න පුළුවන්. අත්දැකීම්. පොත් කියවුවාම තමයි ජීවිතේ හොරුන්ගෙන් කපටින්ගෙන් වංචාකාරයින්ගෙන් රැවටලිකාරයින්ගෙන් බේරෙන්න ඕන උපක්‍රම උපාය ඥානෙ ඔලුවට එන්නේ. අම්මා අප්පච්චිගේ වටිනාකම් පිළිබඳ පුදුමාකාර හැඟීම් ඔලුවට එන්නේ පොත් කියවනකොට තමයි. අපි පොත කියවන්නේ සිද්ධියක් තියෙද බලන්න. ෆිල්ම් එකක් බලන්නේ ෆයිට් තියනවද බලන්න. එහෙමනේ. දැන් සංගීතය වගේ ටෙලි නාට්‍ය ගොඩක් ළමයි බලනවා මම දන්නවා. ඒ බලන්නේ අපි බැලුවෙන විතරට බලනවා ළමයි. ඇයි ඒ? ඔව්. ඒකේ තියෙනවා ෆයිට් ටිකක් අර වෙන ෆිල්ම් වෙන ටෙලි ඩ්‍රාමාස් වලට ෆයිට් බලන්න. එහෙම අමුතු දේවල් ළමයි. ඉතින් ඒවා මාධ්‍ය වලින් දෙන දේවල්. ඒවා ටෙලි නාට්‍ය බලනට වඩා පොත් කියවීම හරි වටිනවා. මොකද පොත් කියවනකොට ළමයෙකුට හිතන්න පෙළඹෙනවා. තිරයක මොනවා හරි බලනකොට මොකද වෙන්නේ? ටෙලි නාට්‍යයක් වගේ දෙයක්. ඒකේ රූපරාමු තීරණය කරන්නේ අධ්‍යක්ෂකවරයා. ඔයාට රස විඳින්න වෙලාවක් නැහැ. හිතන්න වෙලාවක් නැහැ. ඒකේ රූපරාමු ගමන් කරනවා. හැබැයි ඔයා ටෙලි නාට්‍යයක් බලනවා වෙනුවට පොතක් කියවනකොට මොකද වෙන්නේ? නැවත නැවත හරකෙක් තමන් කන දේ වමාර කනවා. තනකොළ. නැවත රස කර කර නැවත ගිලිනවා.
අන්න ඒ වගේ ළමයෙකුට පුළුවන් ඒ කියවන පේලි නැවත කියෝ කියෝ රස විඳින්න. නේද? දැන් කියයි සර් POTV තියෙනවා අපිට එහෙනම් අපිට යව යව බලන්න පුළුවන් කියලා. එහෙම කරා කියලා හරියන්නේ නැහැ. එතකොට තමයි ඔළුව ඇතුලේ සිතුවිලි උත්පාදනය වෙන්නේ. මාර්ටින් වික්‍රමසිංහ කියලා තියෙනවා ඔබ හොඳ පොතක් කිව්වොත් ඔබට වසර 500ක් ජීවත් වීමෙන් ලබන ඥාණය ලබන්න පුළුවන් කියලා. So if you read books you can gain a huge amount of knowledge. So first thing you should read, you are not reading books, just you read the lives of the people who wrote them. If you read a book which was written by a Russian author, as an example, if you read Maxim Gorky's books, you take the culture of Russia. If you read the life story of Martin Vikramasinghe, you take his total life experience. How he faced problems, the way he used to fight his poverty. ඔයා ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. ඉතින් මම මේ කියන්නේ පොත් කියවන්න කියලා, right? I strongly believe that reading can sharpen our mindset. Especially දැන් කතා කරනවා කියලා හිතන්න, especially if we if especially if we read a book, it means that we read the life experience. බලන්න මම හිතලා ලියන්නේ. If we read a book, අපි පොතක් කියවුවොත්, it means ඒකෙන් අදහස් වෙන්නේ that බවලු මොකක් බවද? We read the life experience of the writer. ලේඛකයාගේ ජීවන අත්දැකීම් කියවනවා කියන එකයි එකෙන් අදහස් වෙන්නේ. Right? As young students. Right? As young students, we need knowledge. තරුණ ළමයි විදියට, ශිෂ්‍යයෝ විදියට අපිට ඕනේ දැනුම. As young students, we need knowledge. Right? To survive. නේද? As young students, we need knowledge to face our problems in life. අපේ ජීවිතය ඇතුලේ තියෙන ප්‍රශ්න වලට මුහුණ දෙන්න, as young students we need knowledge to face our problems in life. අපේ ප්‍රශ්න වලට ජීවිතය තුල තියෙන මුහුණ දෙන්න අපිට තරුණ ළමයි විදියට දැනුම ඕන. So I think reading is the best Reading is the best treatment. කාටද ඒක සිංහල තේරුම කියන්න පුළුවන්? Reading is the best treatment. ප්‍රතිකාරය. හරි මයික් එක කරලා කියන්න පුතේ කවුරුනේ? හොඳම ප්‍රතිකාරය. Very good. කියවීම තමයි හොඳම ප්‍රතිකාරය. බලන්න මම ලස්සන වාක්‍යයක් හදනවා. to CURE. කියෝ. CURE කියන්නේ කියෝ කියන්නේ මොකද්ද? සනීප කරනවා. Right? Reading is the best treatment to cure. සනීප කරන්න තියෙන හොඳම ප්‍රතිකාරය තමයි කියවීම. බලන්න තව යන් ඉස්සරහට cure. ලස්සන වචනයක් දැම්මා.
the human soul මානව ආත්මය 10 ළමයකින් එන්නේ නැති වචන ඔය මම කියන්නේ මානව ආත්මය සුවපත් කිරීමට ඇති right හොඳම right ප්‍රතිකාරය වනාහි කියවීමයි හරි මම සිංහලට ටයිප් කරනවද කියලා බලයි right මානව ආත්මය සූපත් කිරීමට ඇති හොඳම ප්‍රතිකාරය වනාහි කියවීමයි කියන්නේ කියවීම කියන දේ තමයි ශානුක මිනිසුන්ගේ ආත්මය සූපත් කරන්න තියෙන හොඳම දේ ඔබ බෞද්ධ නම් ඔබ ධර්මපදය කියවුවොත් මෙතන මේ නවකතා විතරක් නෙමෙයි හරිද වසර 2500 ගානකට පෙර තිබිඳපු ගෞතම බුදුහාමුදුරුවන්ගේ ඥාණය වාට ගන්න පුළුවන් යම් ප්‍රමාණයක්. ඔයා බයිබල් එක කියවුවොත් ජේසුස් තුමාගේ ඥාණය ගන්න පුළුවන් යම් ප්‍රමාණයක්. කුරාන් එක කියවුවොත් යම් ප්‍රමාණයක් ඒ ආගමට දාලා ඥාණය ගන්න පුළුවන්. ඔබ 550 ජාතකය කියවුවොත් ඉතිහාස දැනුමත් එක්ක knowledge එක ගන්න පුළුවන්. ඔබ මහාවංශය කියවුවොත් right if you read Mahavamsa the chronicle you can get a huge amount of knowledge regarding the history of the country harida the people who do not know the history of a country are meaningless harida they are empty people they have only a physical body they don't have a knowledge about history it means that they are useless fellows ඉතිහාසය දන්නේ නැති මිනිස්සු කියන්නේ මේ ලෝකෙ මත ජීවත් වෙන්න පොඩි පොඩි අර සිප්පි කටු වගේ සිප්පි කට්ට පිටින් පේනවා ඇතුලේ මදේ නෑ අන්න ඒ වගේ තමයි සිප්පි කටු වගේ මිනිස්සු වෙනවට වඩා හොඳයි හොඳ කියවීමක් එක්ක අපි අඩී තියෙන පොළොවේ පුතා හරිද ඔබ ගොඩක් අය ඉතිහාසය ලංකාවේ දන්න අය ඉන්නේ ළමයි විදියට මේ අපි අඩී තියෙන හැමතැනකම සමහර වෙලාවට අපි වැන්දේ නැති වුණාට දුටුගැමුණු රජතුමාගේ එහෙම නැත්නම් මහා විජය බාහුගේ මහා පරාක්‍රම බාහුගේ සේනාවෙන් දුපු සෙබළු මිය ගිහිල්ලා ඇති යුද්ධ කළා නේද අපි දන්නේ නැති හැම තැනකම අපි සමහරලාට ඇති අපි හිතන්නේ නෑ ඒවා අපි වඳින්නේ පුදන්නේ එක නිශ්චිත තැන් ටිකකට විතරයි හරිද මහා පරාක්‍රම බාහු රජතුමාගේ පරාක්‍රම සමුද්‍රය හැදෙනා වගේ බුලත යෝධයාගේ වැව දුටුගැමුණු රජතුමාගේ කාලේ මට මතක විදිහට බුලත කියලා යෝධයෙක් ඉඳලා එයා වැවක් හදනවා එයා ව්‍යවහාරද්දි නෝනා එයාට බත් ගෙනියනවා. හරිද? ව්‍යවහාරන්නේ තනියෙන්. එතකොට නෝනා එයාට බත් ගෙනියනකොට හරි අම්මා. රයිට්. එතකොට නෝනා එයාට බත් ගෙනියනකොට මහත්තයා බත් කාලා ලොකු නැලියෙන් එකක්. එයා ඒ නෝනාගේ පිඟාන හොදන්න යන ගමන් වතුර ගන්න දොළපාර ටික ටික අර නෑඹිලියෙන් අර කොරහෙන් අර ගෑනු කෙනා වැලිගොඩ දාලා ටික ටික අස් කරලා මහ වැවක් හදනවා. රජතුමා වැව බුලතගේ වැව විවෘත කරන්න එනකොට නෝනා ගිහින් කියනවා මමත් ස්වාමීනි එකක් හැදුවා අර පැත්තේ කියලා. ඒ නිසා මේ ලෝකේ ඉතිහාසගත නොවෙච්ච විස්තර ඕන තරම් තියෙනවා. හරිද? බුලතයි බුලති. රයිට් ඒ කතාව. වැවහරන්න කියනවා කියලා හිතේ. රයිට් එහෙනම් කියවීම මේ වගේ ඉන්ටරෙස්ටිං කතා දන්නකොට ඔයාට මිනිස්සු ආදරය කරන්න ගන්නවා. ඔයාවට ඥානය ලබා ගැනීමට කැමති පිරිසක් ඔයාවට එකතු වෙනවා. එතකොට ඔයාගේ ජීවිතය සුන්දරයි. ඔයාට පුළුවන් තව කෙනෙකුට උදව් කරන්න. right best treatment to cure the human soul මිනිස් ආත්මය සූපත් කිරීමට ඇති හොඳම ට්‍රීට්මන්ට් එක තමයි මෙන්න මේක. right අපි යන් ඊළඟ පොයින්ට් එකට මම මේක වැඩි වෙලා කරන්නේ නැහැ ඉවර කරන්න බය වෙන්න එපා. වතුර ටිකක් එහෙම බොන්න මම දන්නවා කොහොමද බොනවා කියලා. මේව පාඩම් කරන්න එපා හිතලා ලියන්න. I like to point out මම කැමති අවධාරණය කරන්න. I like to point out කියන්නේ අවධාරණය කරනවා phrasal verb එකක්. I like to point out that I like to point out that there is a famous saying about
reading. I think you have mama hitanne you may have මෙන්න මේ කෑල්ල හරි වැදගත්. I think මම හිතන්නේ කලියා ගන්න. I think මම හිතන්නේ you may have already heard of it. ඔයා දැනටමත් ඒ ගැන අහලා ඇති. මම හිතනවා ඔයා දැනටමත් ඒ ගැන අහලා ඇති කියලා. මම හිතනවා ඔයා දැනටමත් ඒ ගැන අහලා ඇති කියලා. I think you may have already heard of it. මං හිතනවා ඔයා දැනටමත් ඒක ගැන අහලා ඇති කියලා. හරිද? මම හිතනවා නිල් පාට වෙයි ඔයා ඒක අහලා තියෙනවනම් බලමු අපි නිල් පාට වෙනවද කියලා. රයිට්. එහෙනම් ඔයා ඒක අහලා තියෙනවා. මම හිතනවා ඔයා දැනටමත් ඒ ගැන අහලා ඇති කියලා. රයිට්. නේද? මොකක්ද ඒ saying එක? Reading makes a full man. කියවීම මිනිසා සම්පූර්ණ කරයි. Reading makes a full man. That is it. That's it. That's the saying. That's the saying. මම උසස් පෙළ ළමයින්ට නම් මම මේක ටිකක් සංකීර්ණව කියලා දෙනවා. That's the saying which was circulating around several generations. පරම්පරා කීපයක් ගණනාවක් තුරා සංසරණය වෙමින් පැවතියා වූ කියමන එයයි. That's the saying which was circulating, right, around several generations. පරම්පරා කීපයක් පුරා සංක්‍රමණය වෙමින් පැවති සංසරණය වෙමින් පැවතියා වූ කියමන එයයි. එහෙම ඕනේ නැහැ. ඔයාලා ජෙනරල් ඉංග්ලිෂ් කරන කාලයක් තිබ්බොත් මම ඒත් උදව් කරනවා. ඉගෙන ගන්න අයට මගේ සබ්ජෙක්ට් එක කොහොමද ජෙනරල් ඉංග්ලිෂ්. හරි. Reading makes a full man. That's the saying. That's the saying. ඒක තමයි කියමන. Anyway කොහොම වුණත් anyway කෙසේ වෙතත් anyway කොහොම වුණත් some people don't ඉතින් හැමෝම කියන ඒවා මේවා නේද? Some people don't read much. සමහර මිනිස්සු ගොඩක් කියවන්නේ නැහැ. Some people don't read much. I think it is the fate. ඒක තමයි කර්මය. I think it is the fate. FATE fate කර්මය. I think it is the fate. ෆටේ නෙමේ fate of the country. Once you start reading, ඔයා කියවන්න පටන් ගත්තට පස්සේ, once කියන්නේ එකවරක් කියන එකම නෙමෙයි මෙතනදී නම් පස්සේ. Once you start reading, you will be addicted to it. කාටද කියන්න පුළුවන් පුතේ addict කියන එකේ තේරුම? addicted. ඇබ්බැහි වෙනවා. ඇබ්බැහි වෙනවා. right. You will be addicted. ඔයා ඇබ්බැහි වේවි ඒකට. You will be addicted. right. ඉතින් මද්ද්‍රව්‍ය භාවිතා කරන මිනිස්සු ඒවට ඇබ්බැහි වෙනවා. නිකොටින් වගේ දෙයක් ශරීරගත වුණාට පස්සේ එක වතාවක් සිගරට් එකක් බොමු කියලා කවුරු යාළුවෙක් යෝජනා කරොත් ඒක කවදාවත් නොකරන්න ඕන හේතුවක් තියෙනවා. ඒ තමයි නිකොටින් ඔය සාමාන්‍ය දුම්වැටි එක විෂ වර්ග 4000ක් තියෙනවලු.
අන්තර්ගත වුණාට පස්සේ ශරීරයේ ඒ එක සිගරට් එකක් පානය කරපු මිනිස්සේ ගෑඟෙන් ඒ විෂ ඉවත් වෙන්න දවස් 21ක් යනවලු. ඒ නිසා මේ ඔබ මත්ද්‍රව්‍යයකට පුරුදු වුණොත් යම් වෙලාවක ඒකේ රසයක් නෙමෙයි ලැබෙන්නේ හානියක්. එසා ජීවිතේ විනාශ කරන්න පුළුවන් දේවල් දෙකක් තියෙන පිරිමි ළමයෙකුට. රයිට් මෙතන ගොඩක් බොයිස්ලා ඉන්න නිසා මම කියන්නේ ඕපන්ලි. මං හඳුනාගත්ත දෙයක් එකක් තමයි දැනට ඔබ දන්නවා එක දෙයක් මොකද්ද කියලා. අනිත් එක තමයි මත්ද්‍රව්‍ය. රයිට්. මේ වයසේදී ඇබ්බැහි නොවිය යුතු කාරණා ප්‍රධාන දෙකක් ඒ දෙක. එකක් තමයි තමන්ගේ විරුද්ධ වර්ගයේ ජීවීන් සොයා පසුපස ගමන් කිරීම. දෙවෙනි එක තමයි මත්ද්‍රව්‍ය. ඔය දෙකෙන් එකකටවත් ඇබ්බැහි නොවී හිටියොත් ඔයාගේ ජීවිතේ ගණ ගමන නවත්තන්න කාටවත් බෑ. ඔයා ස්මාර්ට් බෝයි කෙනෙක් වෙනවා. හරිද? අනිත් අය නැමෙන තැන්වල ඔයා ඍජුව ඉන්නයි ඕනේ. අනිත් අය වැටිලා නවිලා බඩගාගෙන යනකොට ඔයා එහෙම නොකර ඉඳීම තුල තමයි ඔයාගේ පෞරුෂය පවතින්නේ. ඒකට තමයි සමාජය ඇත්තටම ආදරය කරන්නේ, ගරු කරන්නේ. නේද? එයාටත් ඉන්නවා මටත් ඕනි කියලා හිතන්න ගත්තොත් මේ පොඩි වයසේදී ඒව ඔලුවට දාන යාළුවොත් ඉන්න පුළුවන්. ඒ අය වැටුණු වලේ ඔබවද වටහා ගැනීමට උත්සාහ කරනවා නියතයි. එසේ වැටෙන අය අතරේ ඔබ නොවැටි සිටීම තමයි සුන්දර. නේද? රයිට්. හරි. ගෑනු ළමයින්ට දරුවන්ටත් කියන්න තියෙන්නේ දේ. ඔබේ වයසේ සම වයසේ යෙහෙලියන් වැරදි දේවල් කරනවා නම් ඒ කරන දේවල් දිහා බලලා ඒවට ඇඩික්ට් වෙන්නේ නැති වෙන ඉන්න එකයි වැදගත්. ඇඩික්ට් වෙනවා කියන්නේ ඇබ්බැහි වෙනවා. ඔයා එකම තාම පොත් කියවන්න පටන් ගත්තොත් once you start reading you will be addicted to it. ඔයා කොච්චර ලස්සනද පුතේ දුවේ මෙහෙම ලිව්වොත් විභාගෙකට ඔයාගේ ටීචර්ට ඇස් දෙකට කඳුළු වෙයි මෙහෙම මගේ ළමයි ලියනවා කියලා. ඉංග්‍රීසි ලියන එක විතරක් නෙමෙයි වැදගත්. concept right ඒ කියන්නේ මොනවද? සංකල්ප බෝඩ් එක බලන්න. ලිවීම වැදගත්. ලෝකේ අඩු දෙයක් තමයි පුතා concept සංකල්ප. හැමෝම ගාව vocabulary තියෙනවා, වචන තියෙනවා. හැබැයි ලස්සනට ලියන්න බෑ. ඇයි ඒ? ඔළුවේ ඇතුලේ ලස්සන සිතුවිලි නෑ. මොකද්ද රීසන් එක? කියවන්නේ නෑ. කියවලා ගන්නෙ නෑ. නේද? මම ඔයාලට රෙකමන්ඩ් කරන්නම් ඕනේ කියවන්න ඔයා අවුරුදු 18 වෙන්න කලින් කියවන්න ඕන ලස්සනම පොත් සෙට් එක මොනවද කියලා මගෙන් අහුවොත්. මම ඔයාලට දෙන්නම්. කටින් කියන්නම්. I have a small library in my home. If you come one day to call, I can share my books with you. හරි ඒක නෙමෙයි වැදගත්. මම කරන්නේ අම්මා දෙන සල්ලි වලින් මං ඉස්සර පොත් ගන්නවා. මමයි මගේ අයියා දෙන්න. අදටත් මතකයි ඒව ගැන. රයිට් මගේ පර්සනල් දේවල් මම කියන්නේ නැහැ සමහරවිට ඒක වැදගත් දෙයක් කිව්වේ. රයිට් පොත් ගේනකොට වෙන කොයි ලෝකෙ කිසිම ගෙදරක බනින්න නැතුව ඇති පොත් ගොඩ ගහ ගන්නවා කියලා. ඒ තරම් පොත් ගේනවා. නේද? ඉතිහාසයේ සාහිත්‍ය ඉංග්‍රීසි right now we have a library at our home. When the students come to see me for new year I donate them books. අපේ ගෙදරට එන ළමයට මම පොත් දෙනවා. පොත් තමයි පරිත්‍යාග කරන්නේ. right හරි සංකල්ප ලිවීම වැදගත්. එසා මේ conceptual writing එක ඉගෙන ගන්න. ලිටරේචර් කරනවා මං හිතන්නේ සෙනිත් පුතා. නේද? කවුරු කරනවා නම් ඔයාලට මේක හරි වැදගත්. once you start reading you will be addicted to it. මේවා කටපාඩම් කරන්න නෙමෙයි ඕන. තනියෙන් ලියන්න බලන්න ගලප නේද? right මම මේක මේ විදිහට මේ ලෙසන් එකේ මේ කතාව මෙහෙම යන ගමන් මේක පොඩ්ඩක් ඉක්මනට ඉවර කරලා දාන්න. මම මෙහෙම කියන්න so තව මේ ගැන කියලා දෙන්නම්. ස්පීච් එකක් අපිට කතාවක් කරන්න පුළුවන් නම් හරි අර ඇතුලේ. so ඉතින් finally finally I like to ඉතින් මේක ලියන්න පුළුවන් දවස් ගාන. I like to request all of you to see නේද? මම උන්ට විතර ලස්සන කරන්නම්. all of you to see the නේද? බෑ ඊට වඩා ලස්සන කරපු නේද? I like to request all of you to dive කියන්නේ කිමි දෙන්න into the right pages of මම මතක් කරලා කියන්නේ right dive into the pages of නේද books
කාරු හරි මේක ට්‍රාන්ස්ලේට් කරොත් මං එයාට ගොඩක් ආදරේ. magazines, poems, etc. to feel the right. Kavin, can you do this? කාට හරි පුළුවන් මේක කරන්න. So finally I'll yes tell me in translate this පුතා. So finally කියන තැන ඉඳන්. මනුෂ්‍යත්වයේ සුවඳ අත්දකින්න. sorry පුතේ. කවින් මට ඇහෙන්නේ නැහැ. මනුෂ්‍යත්වයේ සුවඳ අත්දකින්න. ඔව්. තව ටිකක් උඩ ඉඳන්ම කියවන් යමු. so කියන තැන ඉඳන්. So finally I like to request කියන තැන ඉඳන්. කවුරු හරි පුතෙක් කියන්නේ ඉංග්‍රීසි මීඩියම් කරන අය ඉන්නවනේ ගොඩක්. කවුරු හරි දුවෙක් හරි කියන්න. මම උඹලට ආරාධනා කරනවා පොත්වල පිටු අතරට කිමිදිලා මනුෂ්‍යත්වයේ සුවඳ අත්දකින්න. Wow, smart. So finally I like to request all of you. අවසානයේ මං ඔයාලා හැමෝගෙම ඉල්ලන්න කැමතියි to dive කිමිදෙන්න කියලා into the pages of books. පොත්වල magazines වල කවිවල පිටු අතරට කිමිදින්න කියලා. මොකටද? to feel දැනෙන්නට, දන්නවා ගන්න. සිංහලෙන් කියන්නත් අමාරුනේ. දන්වා ගන්න the smell සුවඳ සුගන්ධය of human life. මානව ජීවිතයේ සුවඳ විඳගන්නට කවිපොත් සඟරා සහ පොත්වල පිටු අතරට කිමිදින්නට කියලා මං ඔබට ආරාධනා කරනවා අවසාන වශයෙන්. හිතන්න සිංහලෙන් කිව්වත් ඔයාට අත්පුඩි ගහේ පැයක් යනකම්. So finally I like to request all of you to dive into the pages of books, magazines, poems, etc. to feel the smell of human life. Thank you. Thank you so much. That's it. එච්චර කතාව. ලස්සනයි නේද? right ලස්සන ඇති කියලා මම හිතනවා. මට නම් ලස්සනයි. ඉතින් මේවා හිතලා ලියන්න ඕනේ මේ වගේ ඒවා නිකන් ඔය කොහොම කටපාඩම් කරලා නෙමෙයි. ඔළුව ඇතුලේ පහළ වුණොත් ඒක ට්‍රාන්ස්ලේට් කරගන්න ඉංග්‍රීසි දැනුම තියෙන්න ඕනේ. right එහෙනම් පුතේ දුවේ අපි හම්බ වෙනවා හෙට උදේ 4ට grade 11 class එකේ paper discussion එකත් එක්ක. I think it will be important for all the students, right? If you can also join, right? You don't need to pay extra money or something like that. You just need to join it. It is not necessary or compulsory for grade 10, but if you wish you can join. I'll let you in, and your next day will be held on Sunday at 5. එද උදේ 5ට ආයි තියෙන්නේ ඉරිදා උදේ. හරි ඉරිදා උදේ කියලා තියෙන්නේ 5ට තමයි ඔයාගේ ක්ලාස් එක ආයිමත් තියෙන්නේ. ඉරිදා උදේ 5 ඉඳන් මේ එන ඉරිදාට ඒක තමයි grade 10 අයගේ දෙවෙනි දවසේ යන්නේ. ඉතින් right ඒ වගේම ඔයාලගේ group එකට මම දාලා තියෙ bank details මේ මාසේ ඉඳන් අනිවාර්යෙන් මේ මම වැඩි හෙව්වේ නැහැ. අතරම class fees ගෙවන්න දී ළමයි කීප දෙනෙක් ඉන්නවා ගොඩ දෙනෙක්. ඒ අය දෙමොපිය එක්කත් මට කතා කරලා දැනුම් දීලාවත් නැහැ. ඉතින් ඒම මේ මම අර සාමාන්‍ය වෙන ගුරුවරු වගේ නෙමෙයි. ඔයා දන්නවා ඔන්ලයින් ඉගෙන ගන්න ළමයි දන්නවා කොහොමද ටීචර්ස්ලා ගාය කිරීම නේද? මම ගුරුවරයෙකුට කතා කරා මම හොයලා බලනවා ක්ලාස් ෆීසස් යන හැටි ගැන. ඉතින් ෆීසස් ගැන එලවන්නේ නැහැ. ඔයාගේ හැම අම්මේ තාත් එක්ක මට ගොඩක් ආදරේ වෙන්න හේතුවක් ඒක තමයි. මොන ප්‍රශ්න තිබ්බත් මම අහන්නේ පුතේ ගෙවන්න කියලා මැසේජ් ගෙවන්නේ. ඔයා දන්නවා ක්ලාසස් වල හැටි. right I am doing this for I think I am doing a service no. ඉතින් මේ මගේ සර්විස් එක මම කරනවා. ඔයාලට දැකලා ඇති bank details දීලා ඇති group එකේ. ඉතින් ළමයි හොඳට ඉගෙනගෙන මල් වගේ හැදෙන්න. ඕන දෙයක් බැරි දෙයක් අහන්න. ඉතින් මේ දවස්වල ඉස්කෝලේ වැඩත් එක්ක ගොඩක් දේවල් නිතරම ඔයාලට මට සම්බන්ධ වෙන්න බැරි වුණාට ඉතින් ඕන වෙලාවට WhatsApp එකට message එකක් දාලා දීපොත් මම ඔයාලට උදව් කරනවා. right එහෙනම් අපි ලබන සතිය හම්බ වෙනවා. ඔයාගේ group එකේ ඇති account details දාලා post එකක්. ඒ වගේම මම වෙන group වලට දාන පොඩි පොඩි උගන්නන ඒවත් ඔයාගේ ඔය group එකටත් forward කරනවා. ඉතින් මේ දවස්වල මම උගන්නගෙන යනවා ඔයාලගේ group එක ඇතුලේ touch share කරනවා ඒවා. passive voice ගැන right if you are interested in learning those things materials you can just listen to them and take something important to your life right let's meet again and good night.